YouTube බයිබල් විද්‍යාලයේ ක්‍රියාපොත කියන ඒ පාඩමේ දෙවෙනි පාඩමටයි අපි දැන් පැමිණ සිටින්නේ. පළවෙනි පාඩමේ මම පෙරවදනක් හැටියට බොහෝ දේවල් කියලා දුන්නා. කවුද ලිව්වේ? කවදාද ලිව්වේ? මොන චේතනාවකින් ලිව්වද? එවන් දේවල් අපි කතා කරා. ඒත් සමගම අපි යේසුස් වහන්සේගේ ස්වර්ගස්ත වීම සහ ඉන්පසු ඔවුන් ජෙරුසලේමට ඇවිත් රැඳී සිටින ස්ථානය පිළිබඳවත් අපි කතා කරා. ඉතින් අද අපි දෙවෙනි පරිච්ඡේදයේ ඉඳන් අපි පටන් ගමු. ඉතින් ඔයගොල්ලෝ හිතන්න එපා මේ ක්‍රියාපොතේ පරිච්ඡේද 28ක් තියෙන නිසා එක එක පාඩමකට එක එක පරිච්ඡේදය බැගින් මම උගන්වනවා කියලා නෑ. ඒ ගිය පාර ඒ පළවෙනි පරිච්ඡේදය අපි හදාරුවා. දැන් ඉතින් දෙවෙනි පරිච්ඡේදය අද හදාරනවා. නමුත් ඊට පස්සේ එන පාඩම් වල අපි පරිච්ඡේද කීපයක් තුල සිදුවෙන සිදුවීම් අපි බලා අපි ඉගෙන ගන්න යනවා. හොඳේ? එහෙනම් ඉතින් ඔබ සන්තෝෂෙන් ඉන්නවා කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් දැන් ඔයගොල්ලෝ මේ ක්‍රියා දෙවෙනි පරිච්ඡේදය කියවලා නැත්තම් පොඩ්ඩකට මේක නවත්තලා මොකද පද 40 ගාණක් තියෙනවා මම හිතන්නේ 47ක් තියෙනවා. ඉතින් ඒවා කියවලා ඊට පස්සේ ආපහු මේක නරඹන්න. එතකොට ඔබට පුළුවන් හොඳට මේක අධ්‍යයනය කරගන්න. හොඳයි මිත්‍රවරුනි, එහෙනම් අපි දෙවෙනි පරිච්ඡේදයට යමු. මේක ක්‍රියා දෙවෙනි පාඩම. පළවෙනි පදය. තවද පෙන්තකොස්ත දවස පැමිණි කල ඔවුන් සියල්ලෝ එක තැනක රැස්ව සිටියෝය. මතකද ගිය පාඩමේ මම කියලා දුන්නා පෙන්තකොස්ත දවස කියන්නේ කවදද කියලා. ඒ කියන්නේ අපි දන්නවා පෙසක් නැත්තම් සිංහලෙන් පාස්කුව. පාස්කු මංගල්‍ය පටන් ගන්න දාපටන් ශබත් 7කට පස්සේ කියන්නේ දවස් 49කට පස්සේ එළඹෙන පසුවදා 50 වෙනිදා පෙන්තකොස්ත කියන්නේ 50 වෙනිදා. ඉතින් එදාට යුදෙව්වන්ගේ මංගල්‍යයක් පැමිණෙනවා. මොකද මේ මංගල්‍ය මේ අස්වැන්න මංගල්‍ය ශව්‍යොට්. ඉතින් මම කිව්වා ගිය පාරත් ඔයගොල්ලන්ට මේ මංගල්‍යයන් පිළිබඳව මම දේශනා කළා තියෙනවා. ඒවා පොඩ්ඩක් බලා ගන්න කියලා. ඉතින් මේ ශව්‍යොට් මංගල්‍ය නැමැති මේ පෙන්තකොස්ත දවසේ 50 වෙනි දවසේ මේ ඔවුන් සියල්ලෝ එක තැනක රැස්ව සිටියෝය. ඉතින් ඒ තැන මොකද්ද කියලා පළවෙනි පරිච්ඡේදයෙන් අපි බැලුවා. ඒ තැන තමයි උඩුමහල. උඩුමහල කිව්වනම් යටි මහලක් තියෙනවානේ. ඒ මොකද්ද කියලා ගිය පාර මම කියලා දුන්නා. එනම් දාවිද්ගේ සොහොන තිබෙන ඒ යටි මහලට උඩින් තිබෙන උඩුමහලට තමයි මේ අය ඇවිත් සිටින්නේ. කවුද ඇවිත් සිටින්නේ? 120 දෙනෙක්. කවුද 120 දෙනා? යේසුස් වහන්සේගේ ගෝලයෝ 11 දෙනා. යුදස් ඉස්කැරියට් නෑනේ. ඊට පස්සේ අර යේසුස් වහන්සේ ස්වර්ගස්ත වෙනකොට එතන උන්නු 500 දෙනායෙන් 120 දෙනෙක් තමයි මෙතනට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඒකෙනුත් අපිට පාඩමක් තියනවා මිත්‍රවරුනි ඉගෙන ගන්න. දැන් යේසුස් වහන්සේ ස්වර්ගයට ඔසවා ගනු ලබනකොට එතන රැස්ව හිටපු මිනිස්සුන්ගේ සංඛ්‍යාව 500ක් පමණ. ඒ හැම දිනාටම තමයි යේසුස් වහන්සේ කිව්වේ ජෙරුසලේමෙන් යන්න එපා. ජෙරුසලේමට වෙලා ඉන්න ශුද්ධාත්ම බෞතිස්මය ලැබෙනකන් කියලා. හැබැයි කීකරු වෙලා ජෙරුසලේමේ රැඳුනේ කී දෙනෙක්ද? 500න් 120යි. ඉතින් මේ වැඩසටහන බලන සමහර දේවගැතිවරු පවා ඔයගොල්ලෝ හිතනවා ඇති අපි දේශනා කරනකොට මිනිස්සු කුමකින් අහන් ඉන්නවා, ඉතා ප්‍රීතියෙන් යුක්තව ඒගොල්ලෝ ප්‍රතිචාරය දක්වනවා. හැබැයි පස්සේ බලනකොට කීකරු වෙන අයගේ සංඛ්‍යාව අඩුයි කියලා. එහෙම තමයි යේසුස් වහන්සේටම එච්චරයි. 500ක් අහන් වුණා 120යි කීකරු උනේ. ඉතින් අපි කිව්වහම හැම කෙනාම කීකරු වෙයි කියලා අපි හිතන්න බෑ. ඒ නිසා මේ හිත කැඩෙන්න ඉඩ දෙන්න එපා. බහුතරය කොහොමටත් පිළිගන්නේ නැහැ. අපිට සුළුතරයක් තමයි ඉතුරු වෙන්නේ. ඒ නිසා ඕවට ඉතින් හිත කඩා ගන්න එපා. ඉතින් ඔය 120 දෙනායින් කාන්තාවනුත් හිටියා කියලා මං කියලා දුන්නා. ඉතින් ඒකත් මං විග්‍රහ කරා. සාමාන්‍යයෙන් කාන්තාවන් එන්නේ ඒ ස්ථානයට අනුමැතිය නැහැ. නමුත් මෙතනදී යේසුස් වහන්සේගේ අය නිසා කාන්තාවන්ටත් ඒ සීන්වරු ඉඩ දුන්නා, අවසර දුන්නා ඔතනට එන්න කියලා. හොඳයි. ඉතින් තවද පෙන්තකොස්ත දවස පැමිණි කල
ඔවුන් සියල්ලෝ එක තැනක රැස්ව සිටියෝය. තද හුළඟක් හමන්නක් මෙන් ශබ්දයක් අහසෙන් හදිසියෙන් පැමිණ එයින් ඔවුන් සිඳගෙන උන්නා වූ මුළු ගෙය පිරුණේය. ඉස්රායල් ගිහින් ඔය තැන බලපු අය ඔතන ඉන්නවා ඇති ඕගොල්ලෝ අතර. ඒක පොඩි තැනක් නේ, ලොකුයි. ඒ වුණාට චරමත් විශාල නෑනේ. ඉතින් එතනට 120 දෙනෙක් ඉඳගෙන ඉන්නවා. තද්ද හුලඟක් ඡණ්ඩ මාරුතයක් වගේ එකක් ඇවිත් හමනකොට කොහොම තියෙන්නේ නැද්ද නේද? බඩු විසි වෙනවා, එහාට මෙහාට යනවා, කොණ්ඩේ අවුල් වෙනවා. නිකන් මේ අමුතුම මේ අත්දැකීමක්. ඒ වගේම ලොකු ශබ්දයකුත් එතනට එනවා. එතකොට මොනවද උනේ? ගිනි වැනි වූ දිව් බෙදී යනවා ඔවුන්ට පෙනුනේය. එය ඔවුන් එක්කෙනා කෙරෙහි පිහිටුනේය. දැන් මේක මං ගිය පාඩමේ කියලා දුන්නා. ශුද්ධාත්මයන් වහන්සේ ඇතුළට එන එක වෙනයි, ශුද්ධාත්මයන් වහන්සේ මතු පිටට එන එක වෙනයි කියලා. මතකද? ක්‍රියා 1:8 අපි බැලුවා. ශුද්ධාත්මයානෝ නුඹලා කෙරෙහි, කියන්නේ නුඹලා මතට පැමිණෙන කල නුඹලා බලය ලබන්න හුය කියලා යේසුස් වහන්සේ කියනවා. ඉතින් ඒ දෙවැනි අත්දැකීම තමයි මෙතන සිදු වෙන්නේ. ඉතින් ඒ ගිනි දිව් වගේ දිව් වගේ මේ ගින්දර ඇවිල්ලා ඒගොල්ලන්ගේ මතු පිට රැඳෙනවා ඒගොල්ලෝ දැක්කලු. ඒකයි මම අර 1:8 ඔයගොල්ලන්ට විග්‍රහ කරේ. ඒ අය තුල ශුද්ධාත්මයන් වහන්සේ ඉන්නවා. නමුත් ඒ ශුද්ධාත්මයන් වහන්සේ දැන් ඒගොල්ලන්ගේ මතු පිටට එනවා. එතකොට මතු පිටට එන එක පිරිමක් නෙවෙයි. හොඳේ? මතු පිටට එනකොට වෙනම දෙයක් සිදු වෙනවා. ඒක තමයි මෙතන අපි දකින්නේ. මම කියවලා ඉන්නම්කෝ. ඉතින් තුන්වෙනි පදේ ඉතිරි කොටස කියනවා. එය ඔවුන් එක්කෙනා කෙරෙහි පිහිටුනේය. ඔවුන් සියල්ලෝ ශුද්ධාත්මයෙන් පූර්ණව ආත්මයන්න් ඔවුන්ට කතා කරන්නට පුළුවන්කම දුන් ප්‍රකාරයට අන්‍ය භාෂාවලින් කතා කරන්නට පටන් ගත්තෝය. අන්‍ය භාෂාවලින් කතා කරන්න පටන් ගත්තලු. දැන් මිත්‍රවරුනි, මොකද්ද මේ අන්‍ය භාෂාවේ කතා කරායයි කියන සංකල්පය? මේන් අදහස් වෙන්නේ මොකද්ද? මේක මම පැහැදිලිව කියලා දෙන්න. අන්‍ය භාෂාව ගැන තව පොඩ්ඩකින් කියලා දෙන්නම්. හැබැයි මෙතන අපි දකිනවා සලකුණක්. ශුද්ධාත්මයන් වහන්සේ මේ අයගේ මතු පිටට ආපු එකට සලකුණක් හැටියටයි මෙතන අන්‍ය භාෂාව දෙන්නේ. ඉතින් මේ ගැන මම ටිකක් ඔයගලන්ට කියන්න ඕනේ. දැන් මිත්‍රොනි, මේ වතුරු වීදුරුව තුල වතුර තියෙනවා. මේ වතුර මම පානය කරපුවාම මගේ වෙනසක් ඔබ දකිවිද? නැහැ. දැන් ඔබ මාව දකිනකොට මං වතුර තිබහෙන් ඉන්නවද නැත්තම් වතුර මට බොන්න අවශ්‍ය නැති විදිහට ඉන්නවද කියලා ඔබට තේරෙන්නේ නැහනේ. අපි කාවත් බලලා අපිට කියන්න බෑනේ මේ මනුස්සයා තිබහෙන් ඉන්නව නැත්තම් සාමාන්‍යයෙන් ඉන්නවා කියලා. ඒ පුද්ගලයා කිව්වා නම් තමයි මට වතුර තිබහයි කියලා අපි දන්නේ මේ මනුස්සයා තිබහෙන් ඉන්නේ කියලා. දැන් තිබහෙන් ඉන්න මනුස්සයාට යලුම් ගණන් වතුර දීලත් ඒ ඔක්කොම බිව්වත් එයා වතුර බීපු බවට සලකුණක් ලැබෙන්නේ නැහනේ. බලපුවාම කියන්න බෑනේ මේ මනුස්සයා වතුර බීලා ඉන්නවා කියලා. නේද? අරක්කු බීලා ඉන්නවා නම් පේනවා. වතුර බීපුවාම පේන්නේ නැහනේ. හැබැයි මේ මම ගංගේ උරකට ගිහින් මම ගඟේ පැනලා පීනලා ගොඩ එනකොට මාව බලනකොටම කියන්න පුළුවන් මේ හාදයා නම් වතුරේ ඉඳලයි මේ ඇවිල්ලා ඉන්නේ කියලා. අපි ගංගේ උරකට ගියාම අපි කියමු 4 දෙනෙක් හිටගෙන ඉන්නවා. ඒකෙන් එක්කෙනෙක් විතරක් පීනලා ඇවිත් ඉන්නවා කියලා. බලද්දිම කියන්න පුළුවන් අනිත් 3 දෙනා තාම වතුරට බැහැලා නැහැ. අර අනිත් හාදයා නම් හැබැයි වතුරට ගිහින් නාලා ඔය ඇවිල්ලා ඉන්නේ කියලා කියන්න පුළුවන්. ඇයි අර නාලා එන මිනිස්සයා එයාගේ අර පැහැපත වෙනස් වෙනවා. එයා නිකන් හොඳට නිකන් අර බලනකොටම කියන්න පුළුවන් වතුරේ ඉඳලායි ඔය ආවේ කියලා. ඒක නිකන් අර සලකුණක් වගේ තියනවා. එයාගේ අර ෆ්‍රෙෂ් ගතිය, අර ලස්සන ගතිය, ඒ පිරිසිදු ගතිය, ඒ දහඩිය නැති ගතිය බලනකොට ඒවා සලකුණක් වගේ අපිට දැනෙනවා මේ මිනිස්සයා වතුරේ ගිලිලා ඇවිල්ලා ඉන්නේ කියලා. ඒ වගේ
ශුද්ධාත්මයාණන් වහන්සේ අපි තුලට එන එකට අපිට සලකුණක් ලැබෙන්නේ නැහැ. හැබැයි අපි ශුද්ධාත්මයාණන් වහන්සේ තුලට ගිලෙන එකට බවතිස්මයට එනම් ආලේපයට සලකුණක් තියෙනවා. ඒ සලකුණ තමයි අන්‍ය භාෂාව. දැන් ඔයගොල්ලෝ මගෙන් අහන්න එපා කොහොමද පාස්ටර් ඔහොම කියන්නේ කියලා. ඉතින් මේකේ තියෙන එක තමයි මම කියන්නේ. පළමු වතාවට ශුද්ධාත්ම බවතිස්ම ලැබෙන අවස්ථාව. එතකොට මොනවද උනේ? ඒ අය මතු පිටට ශුද්ධාත්මයානෝ පැමිණියා. ඒගොල්ලෝ තුලත් ශුද්ධාත්මයන් වහන්සේ ඉන්නවා. ආත්මෙනුත් පිළිලා බලන්න ඔය දේවල් දෙක බලන්න ඔය පැහැදිලිවම උතන කියනවා. තුන්වෙනි පදේ කියනවා ගිනි වැනි වූ දිව් බෙදී යනවා ඔවුන්ට පෙනුනේ. එය ඔවුන් එක් එක්කෙනා කෙරෙහි පිහිටුනේ. ඒකනේ මම කියලා දුන්නේ මතු පිට කියලා upon කියලා ඉංග්‍රීසියෙන් ගිය පාඩමේ අපි බැලුවේ. එතකොට ඔවුන් සියල්ල ශුද්ධාත්මයෙන් පූර්ණව. එතකොට ඇතුලෙන් පිරෙන දෙයයි මතු පිටට එන දෙයයි එකමුතුව තමයි මේ අත්දැකීම ඔවුන්ට ලැබෙන්නේ. ඉතින් ඒ අත්දැකීමේ සලකුණක් හැටියට ඔවුන් අන්‍ය භාෂාවෙන් කතා කරන්නට පටන් ගත්තෝය. එකල අහසින් යට තිබෙන සියලු දේශවලින් ආවා වූ භක්තිවන්ත යුදෙව්වරු යෙරුසලේමේ වාසය කරමින් සිටියෝය. කොහොමද මේක මම ඔයගලන්ට පැහැදිලි කරන්න නැත්නම් ඔයගලන්ට තේරෙන්නේ නැහැ. මිත්‍රවරුනි අවුරුද්දක් පාසා යෙරුසලේමේ යුදෙව්වන්ගේ මංගල්‍යයන් පවත්වනවා. මගේ දේශනාවක් තියෙනවානේ මංගල්‍යයන් 7 කියලා. ඒක බලන්න ඒකේ මංගල්‍යයන් 7ම මම උගන්වනවා. පළවෙනි මංගල්‍යය පාස්කුව. දෙවෙනි මංගල්‍යය මොහොන්නු මුසු රොටි මංගල්‍යය. තුන්වෙනි මංගල්‍යය ප්‍රථම ඵල මංගල්‍යය. හතරවෙනි මංගල්‍යය මේ ශව්‍යොත් නැත්තම් අස්වැන්න මංගල්‍යය. පස්වෙනි මංගල්‍යය හොරණය මංගල්‍යය. හයවෙනි මංගල්‍යය සමගි කිරීමේ දවස මංගල්‍යය යොම් කිපුර්. හත්වෙනි මංගල්‍යය සුකොත් කියන කූඩාරම් මංගල්‍යය. මේ මංගල්‍යයන් 7 තුනකට බෙදිලා තියෙනවා. කොහොමද දන්නවද? අවුරුද්දේ මුල් හරියේ, ඒ කියන්නේ ඒගොල්ලන්ගේ අවුරුද්ද පටන් ගන්න අප්‍රේල් වලනේ යුදෙව්වන්ට. මුල් හරියේ එක දිගට මංගල්‍යයන් 3ක් එනවා. පාස්කුව, පෙසක්. පාස්කුවට පහුවදා මොහොන්නු මුසු රොටි මංගල්‍ය. ඒක පටන් ගත්තාම දිගටම දවස් 7ක් දුවනවා. ඒක පටන්ගෙන ඊළඟදා මේ ප්‍රථම ඵල මංගල්‍ය. එතනින් පස්සේ ඒ කියන්නේ පළවෙනි පාස්කුවට දවස් 49ට පස්සේ ලැබෙන 50 වෙනි දවසේ එනවා මේ ශව්‍යොත් නැත්තම් අස්වැන්න මංගල්‍ය. මේක තමයි අවුරුදු මුල හරියේ එන මංගල්‍යයන්. පළවෙනි 3 එකට එනවා, එකක් පොඩ්ඩක් ඈතින් එනවා. ඊළඟට අවසාන මංගල්‍යයන් 3 තව මාස 6කට විතර වගේ පස්සේ එනවා. හොරණෑ මංගල්‍ය, සමගි කිරීමේ දවස මංගල්‍ය සහ කූඩාරම් මංගල්‍ය. ඒවා මං ගණනලා තියෙනවා පැහැදිලිව. එතකොට දැන් පාස්කුව නැත්තම් පෙසක් කියන එක පටන් ගන්නව නේද? ඒකට හරියට සතියකට කලින් මේ යුදෙව්වන් ලෝකයේ විවිධ රටවල් වලින් ජෙරුසලේමට එනවා. ඒක ගැන මං කියලා දෙන්නම්. දැන් සභා ඉතිහාසයේ නෑ පරණ කිවිසුම් ඉතිහාසයේ ඔබ බැලුවොත් ක්‍රිස්තු පූර්ව 722 එවකට ඊශ්‍රායල් දේශය දෙකට බෙදලා තිබුණානේ. උතුරු රාජ්‍ය, දකුණු රාජ්‍ය කියලා. උතුරු රාජ්‍ය සමන්විත වෙලා තිබුණේ ගෝත්‍ර 10කින් දාන් සිට බෙතෙල් දක්වා. ඒ ගෝත්‍ර 10 අසීරියානුවන් විසින් විනාශ කරනු ලැබ ඒ ගෝත්‍රධාරීන් විසිරිලා හරිනු ලැබුවා එවකට තිබුණු ලෝකේ රටවල් වලට. හැම රටකම පහේ යුදෙව්වෝ මේ අසීරිවරු විසින් ක්‍රිස්තු පූර්ව 722 විසුරුවා හරිනු ලැබුවා. ඒ අය ඒ විසිරිලා ගිය රටවල් වල ජීවත් වෙන්න පටන් ගත්තා. මේ යේසුස් වහන්සේගේ කාලේ වෙනකොටත් ඒ රටවල අය ජීවත් වෙනවා. යුරෝපේ, ආසියාවේ සහ අප්‍රිකාවේ. මොකද බයිබල් කාලේ තිබුණු මහද්වීප තුනයිනේ. ආසියාව, යුරෝපය සහ අප්‍රිකාව. මොකද දැන් අද අපි දන්නවා මහද්වීප කීයක් තියෙනවද?
7ක් තියෙනවා. යුරෝපය, ආසියාව, අප්‍රිකාව, ඇමරිකාව සහ ඔස්ට්‍රේලියාව. ඊට පස්සේ ආර්ටික් අන්ටාර්ටික් කියන මහද්වීපයන් දෙක. දැන් ආර්ටික් අන්ටාර්ටික් වල මිනිස්සු නෑනේ. ආර්ටික් වල අර ආර්ටික් වලසා ඉන්න අර සුදු හිම වලසා කියලා කියන්නේ ඌ ඉන්නවා. එතකොට දකුණු කරේ අන්ටාර්ටික් මහද්වීපයේ පෙන්ගුයින් කියන අර කුරුළු జాතියක් උන් ඉන්නවා. අර ජුග් ගාලා යන්නේ උන්. එතකොට ඒ දෙකේම මිනිස්සු නෑනේ. මිනිස්සු ජීවත් වෙන්නේ මහද්වීප පහක. ඒවයිනුත් දෙකක් ඔය මෑත කාලේ කියන්නේ ශතවර්ෂ දෙකකට විතර උඩදී අවුරුදු 200ක් 250කට උඩදී තමයි සොයා ගනු ලැබුවේ. මතක ඇතිනේ ඇයි ඇමරිකා කියලා කියන්නේ ඇමරිගෝ වෙස්පුසි කියන පෘතුගීසි පුද්ගලයා තමයි ඔක හොයාගත්තේ. පස්සේ කාලේ ගිය ක්‍රිස්ටෝෆර් කොලම්බස් ඒකට නම් තිබ්බා අර මිනිස්සයාගේ නම ඇමරිගෝ කියන නමින් ඇමරිකාව කියලා. ඉතින් බයිබල් කාලේ ඒ ඇමරිකාවයි ඔස්ට්‍රේලියාවයි හඳුන්වාගෙන තිබුණේ නැහනේ. ඒ නිසා තිබුණු මහද්වීප තුන අප්‍රිකාව, ආසියාව සහ යුරෝපය. ඉතින් අප්‍රිකාවෙන්, ආසියාවෙන්, යුරෝපයෙන් මිනිස්සු ආවා කියන්නේ අහස යට තිබුණු හැම රටකින්ම ආවා වගේ තමයි. ඉතින් ඕක තියාගෙන කියන්න හදන්න එපා මේ ලංකාවෙනුත් යන්න ඇති, වැද්දෝ යන්න ඇති කියලා එහෙම කියන්න එපා. යුදෙව්වෝ තමයි ඔය ආවේ ක්‍රිස්තු පූර්ව 722 විසුරුවා හරිනු ලැබපු ඒ යුදෙව්වෝ අවුරුද්දක් පාසා මංගල්‍යයට එනවා. කොහොමද එන්නේ? අද ධනවතුන් ආස්පෙෝටුවෝ කොටලුවෝ ඉන්න අය හැම අවුරුද්දෙම ඒවි. සමහරු අවුරුදු 4කට 5කට සැරයක් ඒවි. හැබැයි සමහරු ඔවුන්ගේ ජීවිත කාලෙට එක වතාවක් ඒවි. කෙසේ නමුත් පාස්කුවට සුමානයකට කලින් සතියකට කලින් ජෙරුසලේම තුලට එනවා යුදෙව්වන් හැම රටකින්ම වගේ. ජෙරුසලේම පිරෙනවා යුදෙව්වන්ගෙන්. අන්න එහෙම ආපු දවසක තමයි අපේ යේසුස් වහන්සේත් අර කොටලු පැටියාගේ ඇඟේ නැගගෙන ගෝලයින් කෑ ගහනවා දැන් දාවිද්ගේ පුත්‍රයාණන්ට හෝසන්නා කියලා. එතකොට පිටින් ආපු යුදෙව්වන්ට මේ යේසුස් වහන්සේ කවුද? කින්ද මන්ද මොනවද දන්නේ නැහනේ. එහෙ උන් අයට විතරයිනේ දන්නේ මේ යේසුස් වහන්සේ කවුද කියලා. ඉතින් ඒගොල්ලොත් අර මේ ගොක්කොල අරගෙන කෑ ගහලා හෝසන්නා හෝසන්නා කියාගෙන යේසුස් වහන්සේ පිළිගත්තා. මතකද ඔයගොල්ලන්ට? ඉතින් ඒක සිදුුනේ පාස්කුවට සතියකට කලින්. පාස්කුවට සතියකට කලින් එන ඒ යුදෙව්වෝ පාස්කු මංගල්‍ය, මොහොන්නුමුසු රුටි මංගල්‍ය, ඒ ප්‍රථම ඵල මංගල්‍ය නැමැති මේ මංගල්‍යයන් තුන ඉවර වුණාම යන්නේ නැහැ. තව මාස එකමාරක් දෙකක් ඉන්නවා. ඇයි? හරියට පාස්කුවට දවස් 49කට පස්සේ 50 වෙනි දවස තවත් මංගල්‍යයක් තියෙනවානේ. මොකද්ද? ශාව්‍යවත් නැමැති ඒ අස්වැන්න මංගල්‍ය. අර ආපු එක ඕකටත් ඉඳලා යමු කියලා තමයි ඉඳලා යන්නේ. දල වශයෙන් මාස දෙකක් ඒ යුදෙව්වෝ ජෙරුසලේමේ නැත්තම් ඒ ආවට තිබුණු ගම්මානවල තමන්ගේ යාළුවන්ගේ ගෙවල් වල ඥාතීන්ගේ ගෙවල් වල එහෙම නැත්තම් කූඩාරම් වල හරි ඔය තැන් වල කූඩාරම් තනාගෙන හරි ඉඳලා හිටන් අර ශාව්‍යවත් මංගලයෙන් පස්සේ පෙන්තකොස්ත මංගලයෙන් පස්සේ යන්නේ. හොඳේ. එතකොට අර පෙන්තකොස්ත දවසේ මොනවද සිදු වෙන්නේ? පාන්දරින්ම මේ අය පිටත් වෙලා දේවමාලිගාවට යනවා. ගිහිල්ලා අස්වැන්න මංගල්‍යයේ කටයුතු නිමා කරගෙන යන්න කලින් ජෙරුසලේම තුලින් සියොන් දොරටුවෙන් පිට වෙනවා. ජෙරුසලේමෙන් සියොන් දොරටුවෙන් පිට වෙනකොට ඇතුල් වෙන්නේ කොහාටද? සියොන් වලට. කෙලින්ම ගියා නම් මොනවද තියෙන්නේ? දාවිද්ගේ සොහොන. ඒ දාවිද්ගේ සොහොනට උඩින් තමයි උඩුමහල පිහිටිලා තියෙන්නේ. එතකොට මේ යුදෙව්වෝ ඒ ජෙරුසලම් දේවමාලිගාවේ කටයුතු නිමා කරගෙන උදේම සියොන් වලට ඇවිල්ලා පොලිමේ ඒ දාවිද්ගේ සොහොනට යනවා අඬලා වැළපිලා දෙවියන් වහන්සේගෙන් ඉල්ලන්න ස්වාමීනි මෙතුමා වගේ රජ කෙනෙක් ඔබ වහන්සේ දෙනවා කියලා කිව්වනේ අනාගත වත්‍රවරුන් තුලින් ඒක ඉෂ්ට කරනු මැනව මෙෂියස් වහන්සේව එවනු මැනව කියලා යාඥා කරලා දාවිද්ගේ සොහොනට මේ ඒ සොහොන සිපගෙන ඉන් පස්සේ තමයි ඔවුන් පිටත් වෙලා යන්නේ.
ඉතින් එතන ඔගොල්ලෝ දැක්කොත් දහස් ගණන් යුදෙව්වන් පෝලිම එනවා. ගෑනු පිරිමි දෙපාර්ශවයම එනවා. ඇවිත් පිරිමි අය වෙනම ගෑනු අය වෙනම යනවා. අදත් ඊශ්‍රායලය යන මිනිස්සු බලන්න ඔයගොල්ලෝ ගිහින් තියනවා නම් බලන්න අර දාවිද්ගේ සොහොනට යනකොට පිරිමි අය මේ පැත්තෙන් යන්න ඕනේ. ගෑනු අය අර පැත්තෙන් යන්න ඕනේ. ඉතින් ඒක කාලාන්තරයක් තිස්සේ පවත්වාගෙන යන සිරිතක්. ඉතින් එහෙම ගිහිල්ලා ඒගොල්ලෝ හිමීට මේ ඒ සොහොන ඉඹලා ඒගොල්ලෝ යාඥා කරලා කඳුළු පිසගෙන හිමීට ඒගොල්ලෝ යනවා. දහස් ගණන් යුදෙව්වන්. එහෙම එද්දි තමයි උඩු මහලේ 120 දෙනෙක් ඔන්න අන්‍ය භාෂාවල් වලින් කතා කරන්න පටන් ගත්තේ. එතකොට එවැනි අර නිස්කලංක අවස්ථාවක බෙරිහමක් වගේ සද්දයක් ඇහෙනකොට මේ මිනිස්සු ඒගොල්ලන්ට තරහයයි නේද මොනවාද මේ කවුද මේ වල් ඌරෝ ටිකක් ඉඳගෙන කෑ ගහන්නේ කියලා ඒගොල්ලෝ බැලුවා මොකද්ද මේ කවුද මේ කියලා. පස්සේ අහන්නේදී කවුද කියලා බල්ලවරෙන් කවුද කියලා. ඉතින් කොහොම හරි දැනගත්තා අර ගලිලේ වලින් ආපු ඒ උන් ටිකක් තමයි මුන් ඉන්නේ කියලා. එතකොට මේගොල්ලෝ හොල්මන් උනේ වෙන මොනවත් නෙවෙයි. උන් කෑ ගහගෙන ඉන්නකොට මේ අයට තේරෙනවා මේ අයගේ භාෂාවල් වලින් පවා කෑ ගහනවා. දැන් යුදෙව්වෝ ඒගොල්ලන්ගේ ගෙවල් වල හෙබ්‍රෙව් කතා කරගෙන හිටියට ඒගොල්ලන්ගේ ව්‍යවස්ථාව බයිබලයේ තනක් එක ඒගොල්ලෝ හෙබ්‍රෙව් වලින් කියවුවට තමන් ජීවත් වුණු රටවල් වල ඒ භාෂාවන්නේ කතා කරේ. දැන් අද යුදෙව්වෝ ඉන්නවා එංගලන්තේ. එංගලන්තේ යුදෙව්වෝ ඉන්නවා නේද? එළියට එනකොට ඉංග්‍රීසි කතා කරන්නේ. නමුත් ගෙවල් වල හෙබ්‍රෙව්. ප්‍රංශයේ ඉන්න යුදෙව්වෝ එළියට එනකොට ෆ්‍රෙන්ච් කතා කරනවා. නමුත් ගෙවල් වල කතා කරන්නේ හෙබ්‍රෙව්. ඒ වගේ එක එක රටවල් වල ජීවත් වෙන යුදෙව්වෝ පාරට බැස්සාම හෙබ්‍රෙව් කතා කරන්න බෑනේ. ඉතින් ඒ භාෂාවන් කතා කරනවා. නමුත් ගෙවල් වල හෙබ්‍රෙව් කතා කරනවා. ඉතින් මේ මිනිස්සුන්ට දැන් ඇහෙනවා මේ උඩ ඉඳන් කෑ ගහන 120 දෙනා මේගොල්ලන්ගේ භාෂාවලින් කෑ ගහනවා. දැන් ඔයගලන්ට මම කියන්නම්කෝ මේගොල්ලෝ කොහෙන්ද ආවේ කියලා පැහැදිලිවම ඕක කියලා තියෙනවා. මොකද මේ මිනිස්සු ඒගොල්ලෝ මහද්වීප තුනෙන්ම ආවනේ. ඉතින් අපි 10 වෙනි පදේ ඉඳන් බලමුකෝ. 8 ඉඳන් යන්කෝ. අප උපන් දේශවල අප එකිනෙකාගේම භාෂාවෙන් ඔවුන් කතා කරනවා කෙසේ අසමුද? පාර්තිවරුද මේදවරුද ඒලාම්වරුද මෙසොපොතාමියේ ඉන්න යුදය සහ කපදෝකියේ ඉන්න පොත්තසය සහ ආසියාවේ ඉන්න පිරිගිය සහ පම්පිලියෙන් ඉන්න මිසරය සහ කිරේනිය වටකර ලිබියේ ප්‍රදේශවල යන මෙහි දේශවාසීහුද රෝමයෙන් හා විදේශීහුද යුදෙව්වරුන් සහ ඔවුන්ගේ ආගමට හැරුණු අයද ක්‍රීත්වරු සහ අරාබ්වරුද යන අපි අපගේ භාෂාවලින් දෙවියන් වහන්සේගේ බලවත් ක්‍රියා ගැන ඔවුන් කතා කරනවා අසමුයයි කීවෝය. දැන් ඔය වර්තමාන ඊරානය, ඊරාකය, ලිබියාව, සෞදි අරාබියාව, එතකොට අප්‍රිකාව, කියන්නේ ලිබියා මතකද කර්නල් මොහම්මර් ගඩාෆි අන්න ඒ වගේ ප්‍රදේශ. ඉතින් ඒ වගේ රෝමය, කියන්නේ යුරෝපයේ රෝමය, ස්පානිය, ආසියාවේ විවිධ ස්ථාන, මේ අප්‍රිකාවේ මිසරය, ඒ වගේම ලිබියාව, ඒ වගේ විවිධ ඒ මහද්වීප තුනෙන්ම ආපු අය කියනවා මේ අපේ භාෂාවල වලින් මුන් කෑ ගහනවානේ කොහොමද කියලා. එතකොට මම පස්සේ උගලන්ට කියලා දෙන්නම් මේ අන්‍ය භාෂාව කොහොමද කියලා. දැන් අපි බලමු මොනවද එතන සිදු වුනේ කියලා. අන්‍ය භාෂාව මේ අයට සලකුණක් හැටියට ලැබුණා. දැන් බොහෝ අය මගෙන් අහනවා පාස්ටර් මේ අන්‍ය භාෂාව එදා ප්‍රපේතවරුන්ට ප්‍රේරිතයින්ට අපොස්තලවරුන්ට දුන්නා. අලුත් කිවිසුම කාලේ ඒගොල්ලෝ ඒවා කතා කරා. දැන් ඕවා නැහැනේ කියලා. නෑ දැන් තියෙනවා. දැන් තියෙනවා. මම මගේ ජීවිතයේ අත්දැකීම් කිහිපයක් ඕගලන්ට කියන්නද? දැන් මම 1979
මම අන්‍ය භාෂා කතා කරන්න පටන් ගත්තේ ක්‍රිස්තියානි සභාවට ගිය පළවෙනි දවස. ඊට සතියකට කලින් මං ගැලවීම ලබලා තිබුණා. පල්ලියකට ගිහින් නෑ. ඉස්සලාම පල්ලි ගියදා निराහාර දේවමහයක්. ඒ වෙනකොට මට ත්‍රිත්ව දෙවියන් වහන්සේ ගැන දන්නේ නෑ. ශුද්ධාත්මයන් වහන්සේ ගැන දන්නේ නෑ. අහලවත් නෑ. අන්‍ය භාෂාව ගැන අහලවත් නෑ. දන්නේ නෑ. මම ගිහිල්ලා ඉඳද්දි හිටපු ගමන් ගින්දර වගේ මට අත්දැකීමක් ආවා. අන්‍ය භාෂාව මම කතා කරන්න පටන් ගත්තා. ඒක මම නවත්තන්න හැදුවා. පාස්ටර් බොස්කෝ ගුණවර්ධන ඇවිල්ලා කිව්වා නෑ පුතේ ඔයාට දීමනාවක් ලැබිලා තියෙනවා කතා කරන්න කියලා. ඉතින් මම කතා කරා. එදා ඉඳන් අද වෙනකම් මම අන්‍ය භාෂා කතා කරනවා. 1986 කොල්ලිපිටිය ඇසෙම්බලි ඔෆ් ගෝඩ් එකට ගිය බ්‍රදර් කෙනෙක් නිකන් ඇදහිලිවන්තෙක් මට නිකන් කිව්වා මේ පාස්ටර්වා දන්නවද දෙවියන් වහන්සේ මාව පාවිච්චි කරන මිනිස්සු අතර ඇයි දන්නවද මම දවසකට පැය භාගයක් හරි අන්‍ය භාෂාවෙන් කතා කරනවා කියලා. මම හිතුවා මගේ දෙයියනේ සාමාන්‍ය ඇදහිලිවන්තෙක්ම පැය භාගයක් දවසකට අන්‍ය භාෂා කතා කරනවා මම පාස්ටර් කෙනෙක් විලා මම කතා කරන්නේ නැහැ නේ කියලා එදා තීරණයක් ගත්තා. අවම දවසකට පැයක් අන්‍ය භාෂාවෙන් කතා කරනවා කියලා. දැන් අදටත් අපේ විද්‍යාලයේ නීතියක් හැටියට තියෙනවා සාමාන්‍ය යාඥා වේලාවන්ට අමතරව පැයක් ශිෂ්‍ය ශිෂ්‍යාවන් අන්‍ය භාෂාවෙන් පමණක් යාඥා කරන මේ වැඩසටහනක් අපේ බයිබල් විදුහලේ නීතිගත කරලා තියෙනවා. ඉතින් එහෙම පෙන්තකොස්ත අන්‍ය භාෂා කතා කරන මිනිස්සෙක් මම. දැන් මගේ පෞද්ගලික අත්දැකීමක් තමයි මමයි මගෙත් එක්ක සේවය කරා ඉස්සර ඉඳන්ම දැනුත් මගෙත් එක්ක සේවය කරනවා පාස්ටර් රාජා. අපි දෙන්න ඉස්සර නුවර උඩුවල කියන පළාතකට යනවා. එහෙ ඉන්න මිනිස්සුන්ට ඉංග්‍රීසි මොනවද දන්නේ නැහැ. කම් ගෝ ABC වත් දන්නේ නැහැ. ඒ හිටපු වයසක අම්මා කෙනෙකුගේ අන්‍ය භාෂාව ඉංග්‍රීසි. ඉංග්‍රීසි දන්නේ නැහැ. හැබැයි ප්‍රශංසා කරන්න ගත්තාම you are omnipotent you are omnipresent කියලා කියනකොට මම හොල්මන් වුණා මේ මොකද්ද දෙයියා මේ ගෑණි ඉංග්‍රීසියෙන් ලොකු තාක්ෂණික දේවධර්ම වචන දානවා කියලා. බලද්දී ඒක එයාගේ අන්‍ය භාෂාව. එයා ඒක ඉවර වෙලා මං how are you කියලා යනවා මට මොකද්ද යාට තේරෙන්නේ නැහැ. ඔන්න දැන් මගේ තවත් අත්දැකීම් ටිකක් කියන්නම්. මම එංගලන්තයේ ඔන්න ජීවත් වෙගෙන ඉන්න කාලේ දවසක් මාර්තු 14 වෙනිදා ඉස්සෙල්ලා උඹ ෆීස් ගෙවන්න ඕනේ නැත්නම් උඹ මේ රටෙන් පිට කරනවා කියලා ලියුමක් ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒක කියවලා මම ෆුල් අප්සෙට් වෙලා මං ගිහිල්ලා මගේ යාළුවෙක් හිටියා එංගලන්තේ බ්‍රිතාන්‍යයෙක් සුද්දෙක් ඒඩ්‍රියන් බිකල් කියලා. මනුස්සයා දැන් ෆ්‍රාන්ස් වල ජීවත් වෙන්නේ. ඉතින් ඒඩ්‍රියන්ට මං ගිහිල්ලා කිව්වා ඒඩ්‍රියන් I am very disturbed මම කැළඹිලා ඉන්නේ බං මට පොඩ්ඩක් යාඥා කරපන් කිව්වම why මොනවද උඹට ප්‍රශ්නේ මං කිව්වා සල්ලි නෑ මං සල්ලි ඉල්ලනවා නැත්තම් මාව රටෙන් පිට කරනවලු අස ලැජ්ජාවනේ කියලා කිව්වම okay සුරේෂ් I'll pray for you කියලා දැන් මට යාඥා කරනවා ඉංග්‍රීසියෙන් යාඥා කරා ස්වාමිනේ සුරේෂ්ට ආශිර්වාද කරන්න ඔය ෆීස් ගෙවන්න උපකාර කරන්න කියලා ඊට පස්සේ අන්‍ය භාෂාවෙන් මිනිහා කතා කරනවා මිනිහා අන්‍ය භාෂාවෙන් කතා කරන යනකොට අතරතුර දැන් මමත් ඇස් වහගෙන මමත් යාඥා කරනවා මම ඉතින් කැඩිලා බිඳිලා අල්ලි නේ කියගෙන ඉන්නේ දැන් මේ මෑන් මට යාඥා කරනවා ඔව් ස්වාමීනි ආමීන් ගාගෙන ඉන්නකොට මුනියා අන්‍ය භාෂාව කතා කරගෙන ඉන්න ගමන් ආවේ නැද්ද සුද්ධ සිංහලෙන් වාක්‍යයක් මෙන්න මේකයි මිනිහා කිව්වේ ස්වාමිනේ මොහුට අවශ්‍ය වන සමාදානය මොහුට මේ අවස්ථාවේ ලබා දුන්න මැනව මෙන්න මෙහෙමම කිව්වා මෙහෙමම කිව්වා. හැබැයි ඊට කලින් මොකද්ද අන්‍ය භාෂාව කතා කරා. ඔය වාක්‍යය වුණායින් පස්සෙත් අර මොකද්ද අන්‍ය භාෂාව කතා කරා. හැබැයි මැද හරිය මේක ආව මම ටංගාල ඇස් දෙක අරගෙන බැලුවා මු සිංහලෙන් යාඥා කරනවා නේ කියලා. යාඥා කරලා ඉවරනම් මං ඇහුවා ඒඩ්‍රියන්ගෙන් ඒඩ්‍රියන් do you know how you prayed for me? ඔබ කොහොමද මට යාඥා කරේ කියලා ඔබ දන්නවද කියලා. ඉතින් ඒඩ්‍රියන් කිව්වා ඔව් මං දන්නවා මම උඹට සල්ලි ඕනි කියලා මං යාඥා කරා බය වෙන්න එපා දෙවනස දෙයි කියලා. මං කිව්වා පොඩ්ඩක් හිටපන්. ඔබ අන්‍ය භාෂා කතා කරානේ. ඒකේ මැද හරියේ අපේ රටේ තියෙන භාෂාවෙන් උඹ මට සමාදානය වෙනුවෙන් යාඥා කරා කියලා. ඒ ඌ විශ්වාස කරේ නෑ. ඌ කියනවා මට දන්නේවත් නෑ එහෙම භාෂාවක් තියෙනවා කියලා. මං කිව්වා ඒක තමයි බං දෙවියන් වහන්සේ. උඹ දන්නේවත් නෑ සිංහල කියලා භාෂාවක් තියනවා කියලා. අනික මම දෙමළ මිනිස්සෙක්. දෙමළෙන් කිව්වා නම් කමකුත් නෑ. මොකද එංගලන්තේ දෙමළ අය ඉන්නවා හොගාලා. හැබැයි මේ මනුස්ස සිංහලෙන් දැන් එංගලන්තේ සිංහල අය ගොඩක් ඉන්නවා මං කියන්නේ ඒ කාලේ. ඉතින්
මේම කිව්වහම දැන් බලන්න රෝම 8:26 කියනවා තමන් අපි හරි විදිහට ඉල්ලන්න දන්නේ නැති නිසා අපි වෙනුවෙන් මහත් මේ කන්නලවෙන් අයදින්නට ශුද්ධාත්මයාණන් අපිට පිට වෙනවා කියලා. අන්න ඕක තමයි අන්‍ය භාෂාව. දැන් අපි හිතන් ඉන්නේ මායි ඒඩ්‍රියනෝයි දෙන්නම හිතන් ඉන්නේ මට සල්ලි ඕනේ කියලා. නමුත් ශුද්ධාත්මයන් වහන්සේ දැනගෙන උන්නා මට සල්ලි නෙවෙයි ඕනේ සමාදානය. සල්ලි අද තියෙයි හෙට නැහැ. නමුත් සමාදානය ඕනේ. ඉතින් මේ ආදේ එහෙම යාඥා කරනකොට මට ලැබුණා ඒ සමාදානය. ඔන්න තවත් උදාහරණ දෙකක් මක් කියන්න. ඇමරිකාවේ කැලිෆෝනියාවේ හොඳ ක්‍රිස්තියානි අම්මා කෙනෙකුට හිටියා පුතෙක් මේ ඇමරිකානු නාවික හමුදාවේ සේවය කරපු. එයා ඉන්නේ ඇමරිකන් නේවි කෙනෙක්. ඉතින් ඒගොල්ලෝ පැසිෆික් මේ සාගරයේ ඒගොල්ලන්ගේ යුද නෞකාවේ වැඩ කටයුතු වල නිරත වෙන අවදියේ ජපානයට ඒගොල්ලෝ යන්න සිදු වෙනවා. ඉතින් ඒ කොල්ලා එච්චර භක්තිවන්ත කිතුණුවෙක් නෙවෙයි. ඒ නිසා ජපානයේ බෞද්ධ කෙල්ලෙක්ව මහායාන බුද්ධාගම තියෙනවානේ මේ ජපානයේ ඉවෙන් බෞද්ධ ළමයෙකුට ආලය වෙලා කසාද බැඳලා ඇමරිකාවට කැලිෆෝනියාවට ගෙනල්ලා. එතකොට ඉතින් මේ අම්මට හරි දුකයි. මේ එකක් ඇවිල්ලා පුතා දෙවියන් වහන්සේ තුල හරියට නැහැ. දැන් ඉතින් අන්‍ය ආගමික මේ ලේලියක් අරගෙනත් ඇවිල්ලා. ඉතින් කොහොම හරි බල කරලා දවසක් ඒ දෙන්නව කැන්දගෙන ගිහින් තියනවා සභාවට. සභාවට ගිහින් ප්‍රශංසා වෙලාවේ මේ අම්මන්ඩි ඉංග්‍රීසියෙන් යාඥා කළා අන්‍ය භාෂාවෙන් යාඥා කළා තියෙනවා. ගොඩාක් වෙලා අන්‍ය භාෂාවෙන් යාඥා කරලා මොකද මෙයාගේ හිතේ තියෙන වේදනාව පුතයි මේ ලේලි පිළිබඳවනේ. ළඟ හිටියේ කවුද? ලේලි. ඒක ඉවරුනම ලේලි අඬලා වැළපිලා ඉස්සරහට ගිහින් යේසුස් වහන්සේව පිළිගෙන තියනවා. කොහොමද කියලා දන්නේ නැහැ. පස්සේ අහනකොට ඒ ලේලි කියලා තියනවා නැන්දම්මට නැන්දේ ඔයා මේ ඉංග්‍රීසියෙන් යාඥා කරගෙන ඉන්න ගමන් හිටපු ගමන් අපේ ගමේ කතා කරන ජපන් භාෂාවෙන් ඔයා මට දෙවියන් වහන්සේ ගැන ඉගන්වන්නේ. ඔයා මන් දිහා බලාගෙන නෙවෙයි ඔයා ස්වාගෙන උඩ බලාගෙන ඒ වුණාට මට ඒවා යේසුස් වහන්සේ ගැන දෙවියන් වහන්සේ ගැන කතා කරේ. මට යේසුස් වහන්සේගේ ප්‍රේමය දැනුණා. ඒකයි මං යේසුස් වහන්සේ පිළිගත්තේ කියලා. බලන්න නියමයිනේ. ඒ වගේම මම දන්න පාස්ටර් කෙනෙක් ඉන්නවා කේරළේ පාස්ටර් බිජු කියලා. බිජු තම්බි. එයාගේ තාත්තට නැත්තම් තව කාටද වෙච්ච ඇත්ත සිද්ධියක් මේ උතුරු ඉන්දියාවේ ගිහින් මෙයා සුභාරංචිය දේශනා කරන්න එයා මේ වේදිකාවට නැගලා දේශනා කරන්න හදනකොට කිතුණු විරෝධී RSS සංවිධානයේ අය ඇවිල්ලා මිනිසුන්ට ගහලා මිනිසුන්ව පන්නලා දැන් මේ ආදයාවටත් ගහන්න වේදිකාවට නගිනකොට මෙයා ටංගාලා දනින් වැටිලා අන්‍ය භාෂාවෙන් යාඥා කරන්න පටන් ගත්තලු අත් දෙක උස්සගෙන හයියෙන් පැය භාගයක් විතර අන්‍ය භාෂාවෙන් යාඥා කරාලු ඇස්සරලා බලනකොට ඉඳා මේ ගහන්න ආපුවෙන් සේරම අන්ටාගෙන වැළපිලා මුන් යේසුස් වහන්සේ පිළිගත්තලු. පස්සේ මුන් කිව්වලු උඹ අපේ භාෂාවෙන් දෙවියන් වහන්සේගේ ප්‍රේමය ගැන ඔබ දේශනා කරලා යේසුස් වහන්සේ ගැන ඔබ දේශනා කරා කියලා ඒගොල්ලෝ කිව්වලු. ඉතින් මේ වගේ අවස්ථා තියෙනවා මිත්‍රවරුනි. මේ ලෝකේ වර්තමානව වෙන පැතිවල කතා කරන භාෂාවන් අන්‍ය භාෂාවන් හැටියට තිබෙන එක. ඉතින් ඒක එහෙම වෙන්න පුළුවන්. සමහර වෙලාවට අන්‍ය භාෂාවන් ඉස්සර මේ ලෝකේ කතා කරලා දැන් කතා නොකරන භාවිතයෙන් තොර වුණු භාෂාවක් වෙන්න පුළුවන්. එසේ නැත්නම් ඒක වෙන මොකක් හරි අපි දන්නේ නැතිම භාෂාවක් වෙන්න පුළුවන්. ඉතින් මම අහන්නේ අපිට මොකෝ? අන්‍ය භාෂාව කියන්නේ අන්‍ය භාෂාවනේ. මෙතන ක්‍රියා දෙකේ ඔය වෙන රටවල් වලින් ආපු අයට තේරුණා. ඉතින් එහෙම අනිවාර්යෙන් වෙන්න ඕනෙත් නැහැ. දැන් ඉතින් සමහරු මෙහෙම කතාවකුත් කියනවානේ. ඉතින් අන්‍ය භාෂාව කියන්නේ බොරු. මොකද මේ එකම දේ තමයි අපිට ඇහෙන්නේ. ඉතින් සමහරු අන්‍ය භාෂාව කතා කරන අයත් මට කියලා තියෙනවා. අනේ පාස්ටර් අවුරුදු 5ක් තිස්සේ මට ඔය එකම දේනේ මගේ කටෙන් කියවෙන්නේ. ඒක ඕක පැය ගණන් කියාගෙන ඉන්න පුළුවන්ද කියලා. අපි භාෂා විශේෂඥයින් නෙවෙයිනේ. දැන් අපි හින්දි දන්නේ නැත්තම් හින්දි අයගේ කතා අහනකොට අපිට හේ කියලානේ ඔක්කොම ඇහෙන්නේ.
නේ චීනුවන්ගේ අපි චයිනීස් දන්නේ නැත්තම් චීනුවන්ගේ භාෂාව කනට වැටෙනකොට අපිට චං චින් චුන් චින් කියලානේ අපිට ඔක්කොම ඇහෙන්නේ. නමුත් ඒ වගේ කොච්චර දේවල් තියෙනවද අප්‍රිකාවේ ඉන්න මිනිස්සු කතා කරනවා අහනකොට ගඩ බිඩි ගාලා ඇහෙනවා. නමුත් අපිට තේරෙන්නේ නැහැනේ මොනවද ඒගොල්ලෝ කතා කරන්නේ කියලා. ඉතින් ඒ වගේ දැන් අපි අරාබි භාෂාව දන්නේ නැතුව අරබි කතා කරන අය කතා කරන එක අහලා තියෙනවද? කියලා. ඉතින් අපිට හිතනවා මොකද්ද මේ කටේ වෙරළු ඇටයක් තියාගෙන ගිලා ගන්නත් බැරුව එළියට දාන්න නැතුව මොකද්ද කව් කියන වගේ තමයි අපිට ඇහෙන්නේ. නමුත් ඒ වගේ කොච්චර වචන තියනවද වචනාර්ථ තියනවද? ඒ වගේ අන්‍ය භාෂාව කතා කරනකොට වැඩි හරියක්ම රයන්නයි බයන්නයි අපිට ඇහෙන්නේ. ඉතින් ඒ වුණාට රබර් කියලා නෙවෙයි කියන්නේ. ඉතින් ඕකේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ බොරුවට කතා කරන උනුත් ඉන්නව නැතුව නෙවෙයි. ඉතින් ඕවා අපි බොරු කරන උන් අපිට වැඩක් නැහැ. නමුත් ඇත්තට අන්‍ය භාෂාව තියෙනවා. ඒක වර්තමානයේ ලෝකේ කොහේ හරි කතා කරන භාෂාවක් විය හැකි. ඉස්සර කතා කරලා දැන් අතහරිනු ලැබපු භාෂාවක් විය හැකි. එසේ නැතකොත් කිසියම් භාෂාවක් විය හැකි අපිට ඒක වැඩක් නැහැ. අන්‍ය භාෂාව තියෙනවා. ඒක සලකුණක් හැටියටත් කටයුතු කරනවා. දැන් ආත්මික දීමනා ගැන. දැන් අද වෙනකොට සිංහලෙන් ආත්මික දීමනා ගැන මම දේශනාවක් YouTube එකට දාලා නැහැ. දෙමළෙන් දාලා තියෙනවා. ඒ නිසා දැන් මම ඔබට පොරොන්දුවක් වෙන්නම් මතු කාලේ ළඟදිම සිංහලෙන් ආත්මික දීමනා පිළිබඳව පාඩමක් මම YouTube එකට දාන්නම් කියලා. දැන් ඉතින් කෝල් කර ඊමේල් ගහගෙන වද දෙන්න එපා. කෝ එක කියලා. අර මූලධර්ම 16ට මට වද දුන්නා මිනිස්සු. මේ කෝ මූලධර්ම 16 ඒක පටිගත කරලා දානකම් සමහර මාව ඇරියේ නෑ බෙල්ල මිරිකගෙන හිටියේ. මටත් ඉතින් ගොඩක් දේවල් තියෙනවානේ. ඒ නිසා ඉවසීමෙන් ඉන්න ආත්මික දීමනා කියන ඉගැන්වීම එනවා. ඒකේ මම අන්‍ය භාෂාවන් විවිධ ආකාරවලින් පාවිච්චි කරන දීමනා ක්‍රමය ගැන මම උගන්වනවා. හොඳේ. අදට ඒක උනේ නෑ. අදට හිතා ගන්න මේක ඇවිල්ලා අපි ශුද්ධාත්මයාණන් වහන්සේ තුල යන්නේකට මේක මේ ලාංඡනයක් හැටියට ලකුණක් හැටියට අපිට අන්‍ය භාෂාව ලැබෙනවා කියලා. හොඳයි. දැන් අපි බලමු පස්වෙනි පදේ නම්. එකල ආසින් යට තිබෙන සියලු දේශවලින් ආවා වූ භක්තිවන්ත යුදෙව්වරු යෙරුසලේමේ වාසය කරමින් සිටියෝය. ඒක මම පැහැදිලි කරා. මේ ශබ්දය ඇසුණු කල සමූහයා එකතුව ඇවිත් වියවුල් විය. වියවුල් විය කියන එක අපේ සරල සිංහලෙන් කියනවා නම් හොල්මන් වුණා. ඒ මිනිස්සුන්ට නිකන් හොල්මන් වුණා. ඒකල මොනවාදයි මේ මුන් කවුද මේ මුන් කෑ ගහන්නේ? මුන් ගලිලිය පොරවල්ලා. මුන් අපේ භාෂාවලින් කෑ ගහනවානේ කියලා ඒගොල්ලෝ හොල්මන් වුණා. මක්නිසාද එකිනෙකා තම තමාගේ භාෂාවෙන් ඔවුන් කතා කරනවා ඇසුවේය. ඔවුන් සියල්ලෝ විශ්මිතව පුදුම වී බලව මේ කතා කරන සියල්ලෝ ගලිලයෝ නොවෙද්ද? අප උපන් දේශවල අප එකිනෙකාගේම භාෂාවෙන් ඔවුන් කතා කරනවා. කෙසේ අසමුද කියලා ඒගොල්ලෝ මවිත් වෙනවා. ඊට පස්සේ තමයි එතන ඒගොල්ලෝ කොහෙන්ද ආවේ කියලා තියෙන්නේ. මේ කිමෙක් දැයි ඔවුන් කතා කරගත්තෝය කියලා 12 වෙනි පදේ කියනවා. නමුත් 13 වෙනි පදය සමහරක් සරදම් කරමින්. සරදම් කිරීම කියන්නේ මොකද්ද? නෝන්ඩි කිරීම. සරදම් කියන ලස්සන වචනය අපි දන්නේ කොහොමද? නෝන්ඩි කරනවා කියන්නේ පාච්චල් කරනවා. ඒ වගේ සරදම් කරමින් මොන් අලුත් මුද්‍රික පානෙන් පිරීලා යයි කිව්වය. මොන් බීලා නටන්නේ කියලා කියනවා. නැත්තම් එයයි දන්නවද? එවැනි නිෂ්කලංක අවස්ථාවක එහෙම කවුරුත් කෑ ගහන්නේ නැහැ. ඒ නිසා මේගොල්ලෝ හිතුවා මම මේ බීලා මේ කෑ ගහන්නේ කියලා. එතකොට 14 වෙනි පදය. නමුත් පේත්‍රුස් 11 දෙනා සමග නැගිට ශබ්ද නගා ඔවුන්ට කියනුයේ කියලා දේශනාවක් කරනවා. පේත්‍රුස් නැගිටලා ඔන්න දේශනාවක් දෙනවා. මේක තමයි
පේතෘස් කරපු පළවෙනිම දේශනාව. යේසුස් වහන්සේත් එක්ක ඉඳද්දී යේසුස් වහන්සේ ගෝලයින්ට දේශනා කරන්න අවස්ථාවක් ලබා දුන්නේ නැහැ. යේසුස් වහන්සේ දේශනා කරපු විදිහ මේගොල්ලෝ අහගෙන හිටියා අවුරුදු 3මාරක්. ඒ නිසා මේගොල්ලෝ දේශනා ශිල්පය යේසුස් වහන්සේගෙන් ඉගෙන ගත්තා. දේශනා ශිල්පය කියන පාඩමක් තියෙනවා. ඒකට ඉංග්‍රීසියෙන් අපි කියනවා හොමිලටික්ස්. මොකද හොමිලි කියන්නේ දේශනාව. දැන් දේශනා ශිල්පය දැන් මේ සමහර පාස්ටර්ස්ලා ඔයගොල්ලෝ දේශනා ශිල්පය හදාarලා ඇති. ඒකේ අපි කියනවා දේශනා වර්ග 5ක් තියෙනවා කියලා. මතකද? මාතෘකා දේශනා, බයිබල් පද විග්‍රහ කිරීමේ දේශනා, බයිබල් කොටසක් පැහැදිලි කිරීමේ අර්ථකථනය කිරීමේ දේශනා, ඓතිහාසික සිදුවීම් දේශනා සහ යම් පුද්ගලයෙකුගේ ජීවිත කතා දේශනා. ඔකට ඉංග්‍රීසියෙන් අපි කියනවා topical sermon, textual sermon, expository sermon, historical incident sermon, biographical sermon කියලා. ඉතින් මේ දේශනා ක්‍රම පහ අපි කරන්න අපි මාතෘකා තෝරා ගැනීම, බයිබල් පද තෝරා ගැනීම කරුණු සාමාන්‍යයෙන් අපි 3ක් අරගන්නවා. 1 2 3 කියලා. සමහරවිට 2 වෙන්න පුළුවන්. කරුණු 3කට වැඩි වෙන්න පුළුවන්. නමුත් දාල වශයෙන් 3ක් අපි ගන්නවා. ඒ කරුණු 3ට හරියන්න බයිබල් පද 3ක් ගන්නවා. ඊට පස්සේ ඒකට අපි පෙරවදනක් ලබා දෙනවා. උදාහරණ ආදර්ශ අපි ගන්නවා. බයිබල් පද අපි අරන් දෙනවා. ඊට පස්සේ අවසානයේ අපි ලබා දෙනවා. නමුත් දේශනාවක පරමාර්ථය විය යුත්තේ අසන්නන්ගේ ප්‍රතිචාරය. අසන්නන් යම් ආකාරයෙන් ධනාත්මක ප්‍රතිචාරයක් ලබා දිය යුතුයි. මොකද අපි කරන ඕනම දේශනාවකින් ඒ අසන්නන් යම් තීරණයක් ගන්න ඕනේ. අපි වෙනස් වෙනවා. මේ දේශනාව මත අපි අසාපු පණිවුඩය මත අපි යම් තීරණයක් ගන්නවා කියලා ඒගොල්ලෝ ධනාත්මක ප්‍රතිචාරයක් දැක්විය යුතුයි. ඒක තමයි දේශනාවක පරමාර්ථය. ඉතින් සමහරලාට දේශනා අපි අහන් ඉන්න ප්‍රතිචාරයක් දක්වන්න තරම් මොනවත් නැහැ. ඉතින් ඒවා හරි සාර්ථක දේශනා නොවේ. දැන් පේතෘස්ගේ ප්‍රාථමික දේශනාවේ ප්‍රතිචාරය කිනම් ආකාරයේ ප්‍රතිචාරයක්ද කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ දේශනාව ඉවර වෙනකොට මිනිස්සුන්ගේ ප්‍රතිචාරය බලනකොට 37 වෙනි පදය ඔහු ඒ අසා අනින ලද සිත් ඇතුව හොඳට අහගන්න. ඔහු ඒ අසා අනින ලද සිත් ඇතුව සහෝදරයනි අප විසින් මක්රන්ට ඕනේ දැයි පේතෘස්ගෙන් අනික් ප්‍රේරිතයන්ගෙන්ද පේතෘස්ගෙන්ද අනික් ප්‍රේරිතයන්ගෙන්ද ඇසුවෝය. කියන්නේ මේගොල්ලෝ ඕල්ට කෝල් එකක් දුන්නේ නැහැ. මේගොල්ලෝ කිව්වේ නෑ මේ දේශනාව අහලා කී දෙනෙක් යේසුස් වහන්සේ පිළිගන්නවද අත උස්සන්න ඉස්සරහට එන්න කියලා. පේතෘස් දේශනා කරා විතරයි මිනිස්සු අනින ලද සිත ඇතුව ඇනුනලු. දේශනාව මේගොල්ලන්ව ඇනුවලු ඇන්නලු. ඒ කියන්නේ මේගොල්ලෝ කවුද භක්තිවන්ත ඉන්නේ? භක්තිවන්ත නිසානේ ජෙරුසලීමට ඇවිත් ඉන්නේ. දැනුත් දාවිද්ට බයි බයි කියන්න ආවේ භක්තිවන්තයින් නිසානේ. නමුත් පේතෘස්ගේ දේශනාව ඒගොල්ලන්ට ඇන්නලු. අපි කරන දේශනාව මිනිසුන්ට අනින්න ඕනේ. එහෙම ඇන්නහම තමයි ඒගොල්ලෝ ප්‍රතිචාරයක් දක්වන්නේ. මේගොල්ලන්ගේ ප්‍රතිචාරය මොනවද? අපි මොනව කරන්න ඕනේද කියලා පේතෘස්ගෙනුයි ඒ අනිත් 11 දෙනාගෙනුයි ඒ 11 දෙනාගෙනුයි මේ මිනිස්සු අහනවා. ඉතින් මෙවන් අලංකාර දේශනාවක් පේතෘස්ගේ පළවෙනි දේශනාව හැටියට පේතෘස් ලබා දෙනවා. කොහොමද? යේසුස් වහන්සේත් එක්ක ඉඳලා මේගොල්ලෝ යේසුස් වහන්සේගේ දේශනා ශිල්පය ඇඟට අරගෙන තිබ්බා. ඒ නිසා පාස්ටර්ස්ලා දේශකයින් මම ඕගලන්ට අනුශාසනාවක් දෙන්නම්. ඕගලන්ට ආලේපය තියෙනවා. කවුද කිව්වේ නැහැ කියලා. ඕගලන්ට බයිබලය දන්නවා. කවුද කිව්වේ නැහැ කියලා. දේශනා කැදවීම ඕගොල්ලන්ට තියෙනවා. කවුද කිව්වේ නැහැ කියලා. ඕගොල්ලන්ට දේශනා කරන්න දෙවියන් වහන්සේ උදව් කරනවා. ශුද්ධාත්මයන් වහන්සේ ආලේපය දෙනවා. කවුද කියන්නේ නැහැ කියලා. ඒ නමුත් අපි දේශනා ශිල්පය හරියාකාරව ඉගෙන ගත්තොත්
අපේ දේශනා ජීවිතය තව තව සාර්ථක වෙන්න පුළුවන්. මොකද සමහර ඒවා කියන්න ඕන විදියට කියන්න ඕනේ. ඉතින් ඒවා අපි පුරුදු වෙන්න ඕනේ. කියන්නේ මම ඔබට ආදරේ. යේසුස් ඔබට ආදරේ. යේසුස් ඔබට ආදරේ. එහෙම කියන්න බෑ. ඒක ආදරේ නෑ ඒකේ. යේසුස් ඔබට ආදරේ. අනුශාසනා අවවාද දෙනකොට පරිස්සම් වෙන්න කියලා කිව්වා නම් පරිස්සම් වෙන්නේ නැහැ. පරිස්සම් වෙන්න කියලා කියන්න ඕනේ. හඬ උග්‍රව ප්‍රකාශ කරන අවස්ථා තියෙනවා. මෙලෙක් හඬින් කියන ඒවා තියෙනවා. අපේ බැල්ම තියෙනවා හැම කෙනාම බලාගෙන දේශනා කරන්න ඕනේ. අපේ ඉරියව් තියෙනවා. අපේ හැසිරීම, අපේ ඔළුව, අපි වන නේවා, අපි හොලවන්නේ ඒවා තියෙනවා. ඒවා අපි ප්‍රවේශම් වෙන්න ඕනේ. අපි ගන්න ඕන උදාහරණ, ආදර්ශ, බයිබල් පද සමහර මිනිස්සු දේශනා කරන්න ආවොත් උත්පත්ති ඉඳන් මේ එළිදරව් වෙනකන් දුවන්න වෙනවා. ඇයි? මේ පදේ බලන්න, දැන් ඊළඟ පදේ බලන්න, ඊළඟ පදේ බලන්න. ඉතින් පද කිලෝ ගණන් දෙනවා කිසිම දේශනාවක් නෑ. සමහර දේශනා කරනකොට ඉස්සර අපි දන්නවා එක පාස්ටර් කෙනෙක් දේශනා කරන්න ආපුවම අපි කින්ඩියට කතා වෙනවා දැන් ලෝක සිතියම ගනින් මං අතට කියලා. බයිබලේ වෙනුවට මම ජර්මනි වල ඉන්නකොට, මම ඇමරිකාවේ ඉන්නකොට, මම එංගලන්තේ ඉන්නකොට කියලා තමයි දේශනා කරන්නේ. සමහර දේශනා කරනකොට කෙලින්ම ඒගොල්ලන්ගේ පෞල් කතාව තමයි කතා කරන්නේ. ගෙදර ඉන්න අයගේ උදාහරණ අරගෙන කතා කරනවා. තව එක්කෙනෙක් ඉන්නවා එයා දේශනා කරන්න આવුත් අපි කියනවා ශබ්දකෝෂය අතර ගනින්. බයිබලේ ගන්න එපා, ශබ්දකෝෂය ගන්න, ඩික්ෂනරිය ගනින්. ඇයි? බර වචන දාලා කතා කරනවා. දැන් මගේ දේශනා ගොඩක් අය ඔය මගේ දේශනා අහන ගොඩක් අය මට කියනවා පාස්ටර් වගේ දේශනා අහනකොට නිකන් අර ගමේ රස්තියාදුකාරයෙක් කතා කරනවා වගේනේ කතා කරන්නේ, අපිට ඕක හොඳට වදිනවා කියලා. ඉතින් ඕක සමහර අයට දිරවන්නේ නැහැ. සමහර අයට අර බර වචන දාලා උගන්වන්න ඕනේ. කියන්නේ යේසුස් වහන්සේ තමන්ට ප්‍රේම කරන එක කියා වදාළ තිබේ කියලා ඒගොල්ලෝ කියනවා. ඊට වැඩිය යේසුස් තමුසෙට ආදරේ වෙයි කිව්වනම් උට වදිනවා. ඉතින් අර බොරුවට නිකන් මේ නිකන් ලොකු බර වචන දාගෙන ආකර්ෂණ කරන්න මට දන්නවා කියලා පෙන්නලා හරියන්නේ නැහැ. දේශනාව අනින්න ඕනේ. මිනිසුන්ගේ බොක්කට යන්න ඕනේ. ඒක තමයි මෙතන උනේ. පේත්‍රුස් දේශනා කරා. අර භක්තිවන්තයන් අනික ඒගොල්ලෝ ආවේ අහගන්න දේශනාවක් අහන්න නෙවෙයි ආවේ. ඒගොල්ලෝ දේශනා අහන්න නෙවෙයි ආවේ. ඒගොල්ලෝ දන්නේ නැහැ පේත්‍රුස් කවුද කියලා. ඒ නමුත් අනික ඍණාත්මක චේතනාවක් ඒගොල්ලෝ තුලට පහළ වී තිබෙනවා. මුන් බීලා, මුන් ඩෝප්, මුන් වෙරි වෙලා ඒ වගේ ඍණාත්මක අදහසකින් හිටපු බැතිමතුන්ව ධනාත්මක ලෙසට හරවලා ආකර්ෂණ කරලා ඒ අය අපි මොනවද කරන්න ඕනේ කියන ධනාත්මක ප්‍රතිචාරයකට ලක් කරන්න තරම් වූ කෙටි දේශනයක් පේත්‍රුස්තුමා කොහොමද කරේ? ඒක මම පොඩ්ඩක් කියලා දෙන්නද? බලන්න පේත්‍රුස්ගේ හැඳින්වීම කොහොමද කියලා. එයාගේ හැඳින්වීම කෑ ගහලා එයා කතා කරලා කියනවා නුමුත් 14 වෙනි පදේ. පේත්‍රුස් 11 දෙනා සමග නැගිට ශබ්ද නගා ඔවුන්ට කියනුයේ යුදේ මනුෂ්‍යයනි, යෙරුසලේමේ වසන සියල්ලෙනි, මේක දැනගනිල්ලා. මාගේ වචනවලට කන් දීපල්ලා, කන් දියල්ලා. මක්නිසාද දැනට දවල් 3 වෙනි පැය පමණක් බැවින් නුඹලා සිතන්නා මෙන් මොවුන් මත් වෙලා නොවේ. වාව්! මෙතන මාර ගේමක් දෙනවා පේත්‍රුස්තුමා. පේත්‍රුස්තුමා නැගිටලා උඩුමහලින් ඉන්නේ. එහෙනම් පල්ලෙහා මේ සෙනග දිහා බලලා කිව්වේ නෑ ඕගොල්ලෝ හිතනවා වගේ අපි බීලා නෙවෙයි කියලා. අපි කියන වචනේ දැම්මේ නෑ. ඕගොල්ලෝ හිතනවා වගේ මොවුන් කියලා ඒගොල්ලන්ට ඇඟිල්ල දික් කරලා එයා කතා කරපු එකෙන් දේවල් දෙකක් පෙන්නවා. කොහොමද දන්නවද? මොවුන් කියලා කියන එකෙන් මම ඕගොල්ලන්ගේ පැත්තේ කියලා පෙන්නනවා. අපි නෙවෙයි. කියන්නේ ඕගොල්ලෝ අපි එහෙම නෙවෙයි. දැන් පිල් දෙකක් නේ.
කෑ ගහන පිළයි එවුන්ට චෝදනා කරන පිළයි. එතකොට පේත්‍රුස් අර පිළෙන් මේ පිළට ඇවිල්ලා වගේ මේගොල්ලන්ට පෙන්නනවා මං උඹලගේ එකෙක් බං මුං මවුන් මේ ඔයගොල්ලෝ හිතනවා වගේ මුං බීලා නෙවෙයි කියනකොට මම ඒ ගණේ නෑ වගේ පෙන්නනවා. මරුනේ අනිත් එක පේත්‍රුස් මවුන් කියලා කියද්දී එයාට පුළුවන් තුන්වෙනි පාර්ශවය ගැන ආධිපත්‍යයෙන් කතා කරන්න. ඒ කියන්නේ මං වැරද්දක් කරලා කියලා මට චෝදනාවක් එනකොට ඒ චෝදනාවට විරුද්ධව මං කතා කරනවට වඩා මං වෙනුවෙන් කවුරුහරි කතා කරන එක තව බලගතුයි නේද? ඒ වගේ ඒගොල්ලෝ බීලා නැහැ කියලා මෙයා කියන එකෙන් මෙයා තුන්වෙනි පාර්ශවයක් හැටියට එතන තමන්ව අරගෙන ඒගොල්ලන්ව පෙන්නලා කතා කරනවා. මේක නියම ක්‍රමයක්. නියම ක්‍රමයක්. කියලා ඉතින් කියනවා මේගොල්ලෝ බීලා නැහැ. දැන් මේගොල්ලෝ බීලා නැහැ කියලා මං කියන එක ඔයගොල්ලෝ පිළිගන්න ඕනේ නැහැ. මම වෙන සාධක බාහිර සාධක පෙන්නන්නම්. දැන් දේශකයන් අපි අභ්‍යන්තර සාධක පෙන්වනවට වඩා බාහිර සාධක පෙන්වනවා නම් ඒක අතිසාර්ථකයි. ඇයි? ඒ කියන්නේ මං කියන නිසා විශ්වාස කරන්න එපා. මොකද ඔයගොල්ලෝ මාව දන්නේ නැහනේ. දැන් පේත්‍රුස්ගේ අදහස ඒකයි. මං කියන ඵලයට විශ්වාස කරන්න එපා. මොකද ඔයගොල්ලෝ මාවත් දන්නේ නැහනේ. මං මොන කයියද? නමුත් මං බාහිර සාධකයක් දෙන්නම්. දහවල් තුන්වෙනි පැය. තුන්වෙනි පැය කියන්නේ ඒගොල්ලන්ගේ පළවෙනි පැය කියන්නේ 6. එතකොට 6 තමයි අලුයම. 6 ඉඳන් 7 වෙනකම් 7 පළවෙනි පැය, 8 දෙවෙනි පැය, 9 තුන්වෙනි පැය. ඒතර තාම උදේ 9යි වෙලාව. ඊශ්‍රායල් වල උදේ 9ට කවුරුත් අරක්කු බොන්නෙත් නැහැ, වෙරි වෙන්නෙත් නැහැ. ඒක පාවිච්චි කරා. උදේ තාම 9යිනේ. 9ට කවුරු හරි බීලා ඉඳීද? එතකොට මිනිස්සු කල්පනා කරා ඇත්ත නේද? අර ඒ තත්ත්වෙට ගියන්න ඕනේ. අනේ ඌ නේද කියලා පෙන්වන්න ඕනේ. ඊට පස්සේ මෙයා මොනවද කරන්නේ? මෙයා බයිබල් පදයක් දෙනවා. පරණ ගිවිසුමෙන් පදයක් දෙනවා. ඇයි? මේ ඇවිත් ඉන්න සෙනඟ පරණ ගිවිසුම විශ්වාස කරන යුදෙව්වන්. ඒගොල්ලන්ගේ බයිබලයේ පරණ ගිවිසුමනේ. ඒගොල්ලෝ තනක් කියලා කියන්නේ අපේ පරණ ගිවිසුමටනේ. පේත්‍රුස් මේක දේශනා කරනකොට තාම අලුත් ගිවිසුම ඇවිල්ලා නැහනේ. පොත් ලියවිලා නැහනේ. එතකොට පේත්‍රුස් මොනවද කියන්නේ? මෙන්න බයිබලයෙන් මම පදයක් දෙන්නම් කියලා යෝෙල් දෙවෙනි පරිච්ඡේදයේ 28 ඉඳන් 32 වෙනකන් තියෙන ඒ පද කටපාඩමින් කියනවා. දේශකයා දේශනා කරනකොට බයිබලයේ හොඳට දැනගෙන දේශනා කරන්න ඕනේ. මොකද ඒකෙන් මෙයා සෙනඟ ආකර්ෂණය කරගත්තා. එතකොට මෙයා කියනවා දහවල් තුන්වෙනි පැය පමණක් බැවින් නුඹලා සිතන්නා මේ මොවුන් මත් වෙලා නොවේ. 16 වෙනි පදය නොමුත් මේ වනාහි අනාගත වතුරු යෝවෙල් කර්ණ කොටගෙන කියන ලද කාරණයය. ඔගොල්ලෝ විශ්වාස කරන බයිබලයේ මේ ගැන තියෙනවා කියලා කියනවා. දැන් දේශනා ශිල්පයේ එක දෙයක් තමයි අසන්නන්ව ආකර්ෂණ කර ගැනීම. අපි දේශනාව පටන් ගන්නකොට අපේ මාතෘකාවෙන් හෝ අපි ඉදිරිපත් කරන ඉදිරිපත් කිරීමෙන් අපේ සෙනඟ අපි ආකර්ෂණ කරගත්තේ නැත්නම් අපේ දේශනාව නිෂ්ඵලයි. ඒකට තමයි සමහරවිට මම දැන් ගොඩක් අය කියනවා පාස්ටර් සුරේෂ්ගේ දේශනා හංගින්න ආසයි කියලා. මොකද පටන් ගන්නකොට සමහර ආකර්ෂණශීලී දේවල් මම දානවා. එක්ක මාතෘකාව බලනකොට සමහරලාට මේ අමුතු මාතෘකා දාන්නේ. බයිබල් පද සමහර ඒවා ගන්නකොට අමුතු බයිබල් පද ගන්නෙ. දැන් මම වැරදි තීරණ කියලා මාතෘකාවක් දැම්මා. ඉතින් වැරදි තීරණ කියන්නේ හැමදාම අපි ගන්නේවනේ. ඉතින් මිනිසුන්ට අහන්න ආසයි මොකද්ද මොන තීරණ ගැනද මම කතා කරන්න කියලා. බලන් ගියාම රුත් පොතේ තියෙන විග්‍රහය. ඉතින් ඒ වගේ අර මාතෘකාවෙන් අපි ආකර්ෂණ කරන්න ඕනේ. සමහරවිට අර දේශනා කරන්න බැරි බයිබල් පද අරන් දාලා කුතුහලයක් ඇති කරන්න ඕනේ මිනිසුන්ට.
මේ බයිබලෙන් දේශනා කරන්න පුළුවන්ද කියලා. එවැනි අර ඒවා තමයි දේශනා ශිල්පයේ තියෙන සමහර සූක්ෂම තාන්ත්‍රික දේවල්. හොඳයි ඉතින් ඒවා අපි පාවිච්චි කරන්න ඕනේ. හොඳයි දැන් පේතෘස් ඉමන් රාජකාරියක තමයි දැන් යෙදිලා ඉන්නේ. හොඳයි දැන් එයා පරණ කිවිසුමේ තියෙන පද මේගොල්ලන්ට දේශනා කරනවා. එයා කියනවා දැන් බලමු 17 ඉඳන් අපි බලමු. අන්තිම දවස්වලදී මාගේ ආත්මය සියලු මනුෂ්‍යයන් පිට වගුරුවන්නෙමි. නුඹලාගේ පුත්‍රයෝද දූවරුද අනාගත වාක්‍ය කියන්නෝය. නුඹලාගේ තරුණයෝද දර්ශන දකින්නෝය. නුඹලාගේ මහල්ලන්ද ස්වප්න දකිනවා ඇත. එසේය ඒ දවස්වලදී මාගේ දාස දාසීන් කෙරෙහි මාගේ ආත්මය වගුරුවන්නෙමි. ඔව්හු අනාගත වාක්‍ය කියන්නෝය. තවද උඩ අහසෙහි පුදුමද පාත පොළොවේහි ලකුණුද වන ගල් සහ ගිනින් දුම් වලා පටලා දක්වන්නෙමි. ස්වාමීන් වහන්සේගේ මහත් වූ තේජවත් වූ ඒ දවස එන්ට පළමුවෙන්න ඉර අඳුරු වන්නේය හඳ ලේවන්නේය. ස්වාමීන් වහන්සේගේ නාමයෙන් යාඥා කරන කවරෙක් ගලවනු ලබන්නේයයි දෙවියන් වහන්සේ කියන සේක යනුයි කියලා ඒ බයිබල් පද ටික කියලා දීලා දැන් බයිබල් පද ටික යා කිව්වනේ. ඒතකොට මේගොල්ලෝ කටවාගෙන අහන් ඉන්න ඉපේ. මොකද මේගොල්ලෝ විශ්වාස කරන බයිබලෙන්නේ පද ටික කිව්වේ. මේගොල්ලෝ භක්තිවන්ත යුදෙව්වන්නේ. එහෙම කියලා 22 ඔය පදය විග්‍රහ කරනවා. ඔය පදය තේරුම් කරලා දෙනවා. එයා කියනවා 22 ඊශ්‍රායල් මිනිස්සෙනි මේ වචන අසාපල්ලා නුඹලාම දන්නා ලෙස නුඹලා අතරේ දෙවියන් වහන්සේ විසින් නාසරිය යේසුස් වහන්සේ ලවා කරවන ලද බලවත් ක්‍රියාවලින්ද පුදුමවලින්ද ලකුණු වලින්ද දෙවියන් වහන්සේ විසින් ඒත්තු ගනු ලැබූ මිනිසෙක් වූ එම යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ නියම වූ මන්ත්‍රණය සහ පෙර දැන ගැන්ම ලෙස බාර දෙන ලදුව නොබලා ව්‍යවස්ථාව නොසලකන අය ලවා කුරුසියෙහි ඇනගස්වා මැරුව වූය. ඒ කියන්නේ ඒ අනාගත වාක්‍ය යේසුස් වහන්සේ තුල ඉෂ්ට වුණා කියලා මම පෙන්නනවා. දැන් ඔක ඓතිහාසික සිදුවීමක්. යේසුස් වහන්සේව කුරුසිපත් කළා තව මාස දෙකක්වත් නැහැ. ඒ නිසා මේ මිනිස්සුන්ට මතකයි යේසුස් වහන්සේව මේගොල්ලෝ කුරුසිපත් කරන්න පිලාත් ළඟට ගිහිල්ලා කෑ ගහපු හැටි. අපිට බරබාස්ව නිදහස් කරන්න යේසුස්ව කුරුසිපත් කරන්න කියලා මේ කෑ ගහපු මිනිස්සු මේ. ඒ නිසා මේගොල්ලන්ට තවම මතකයි. ඉතින් පේත්‍රුස් යෝවෙල් පොතෙන් අරගෙන කතා කරලා කියනවා අර අනාගත වාක්‍ය යේසුස් වහන්සේ කියන මනුෂ්‍යයා තුල ඉෂ්ට වුණා. ඒක තේරෙන්නේ නැතුව ඕගොල්ලෝ යේසුස් වහන්සේව මැරුවා කියලා කිව්වා. ඊට පස්සේ තව සෙල්ලමක් දානවා පේත්‍රුස් නියමෙට. එයා කියනවා නමුත් 24 වෙනි පදය දෙවියන් වහන්සේ මරණ වේදනාවෙන් උන්වහන්සේ මුදා නැගිටෙව්සේක. වාව්. යේසුස් වහන්සේ නැවත නැගිට්ටා කියලා කියනවා. හැබැයි මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ මිනිස්සු ඒක විශ්වාස කරන්න ඕනේ නැහැ. මොකද මේගොල්ලෝ පරණ කිවිසුම විශ්වාස කරගෙන හිටපු අයනේ. ඒ නිසා පේත්‍රුස් කුමන්ත්‍රණශීලීව ඊළඟට කියන එක මොකක්ද කියලා බලන්න. දාවිද් ගැන කතා කරනවා. කුමක් හේින්ද උන්වහන්සේ නවතා ගන සිටින්ට මරණයට නොපුළුවන් විය. මක් නිසාද දාවිද් උන්වහන්සේ ගැන කතා කරමින් දැන් දාවිද් ගැන කතා කරනවා. අයියේ මේ මිනිස්සු ඇවිල්ලානේ දාවිද්ට බායි කියලා යන්නනේ. පල්ලෙහා තියෙන දාවිද්ගේ සොහනනේ. උඩුමහල ඉඳන්නේ මෙයා කතා කරන්නේ. දාවිද්ව කියනවා. දාවිද්ට මේ මිනිස්සු ගරු කරනවානේ. එතකොට දාවිද් ගීතාවලිය 16 8 ඉඳලා 11 දක්වා කියපු ඒ පද දැන් මෙයා මතක් කරලා කියනවා. යේසුස් වහන්සේ මලවුන්ගේ නැගිට්ටේ කොහොමදලු? ස්වාමින් වහන්සේ නිතරම මා ඉදිරියේ සිටිනවා දුටිමි. මා සොලවනු නොලබන පිණිස
උන්වහන්සේ මාගේ දකුණු පැත්තෙහි සිටින්නසේක. එහෙයින් මාගේ සිත සන්තෝෂ විය. මාගේ දිව ප්‍රීති විය. තවද මාගේ මාංශය බලාපොරොත්තු වෙන්න වසන්නේය. මක්නිසාද ඔබ වහන්සේ මාගේ ආත්මය පාතාලයේ නවතින්නටවත් ඔබගේ ශුද්ධ තැනන් වහන්සේ කුණුවෙන්ටවත් ඉඩ නොදෙන සේක. ඔබ ජීවනයේ මාර්ගයන් මට දැන් වූ සේක. ඔබගේ මුහුණෙන් ඔබ මා සන්තෝෂයෙන් පූර්ණ කරන සේකැයි කීය. ඒ කියන්නේ දාවිද්නේ මේ ගීතාවලිය ගායනා කරන්නේ. කියන්නේ මාව මැරුවත් මාව ඔබ වහන්සේ නැගිට්ටවනවා. මම කුණු වෙන්න ඔබ වහන්සේ ඉඩ දෙන්නේ නැහැ. මම පාතාලයේ නිරත වෙන්න ඔබ වහන්සේ ඉඩ දෙන්නේ නැහැ. මගේ අවසානයේ මරණයෙන් ඔබ වහන්සේ නිගමනය කරන්නේ නැහැ. ඔබ වහන්සේ මට නැවත ජීවනය දෙනවා කියලා දාවිද් ගායනා කරනවානේ. දැන් පේතෘස්ට කියන්න ඕන වෙලා තියෙනවා දාවිද් එතුමා ගැන නෙවෙයි ඔය කිව්වේ. ඇයි? දාවිද්ට මේවා මොනවත් උනේ නැහැ. එයා තාම මැරිලානේ. දාවිද්ගේ සෝන අපි ගාව තාම තියෙනවානේ. ඒකටනේ අද ඔයගොල්ලෝ ඇවිල්ලා ඉන්නේ බයි බයි කියන්නේ. කියලා ඒ පදය මතක් කරලා බලන්න කොහොමද ඔහු කියන්නේ කියලා ඊළඟට එයා කියනවා පේතෘස් කියනවා සහෝදරයනි කුල ජයිෂ්ඨ වූ ඒ කියන්නේ කුලේ නායකයා වූ දාවිද් මැරි තැන්පත් කරනු ලැබූ බව බය නැතුව කියන්න පුළුවන්. ඔහුගේ සොහොන්ගේ අද දක්වා අප අතරේ තිබේ. ඒකෙන් එයා අදහස් කරනවා දැන් මම කියපු මේ පදය කියන්නේ ගීතාවලිය 16න් අපි බලපු මේ පද කිහිපය දාවිද්තුමා ගැන නෙවෙයි. මොකද එයාගේ සොහොන තාම තියෙනවා. තාම එයා මැරිලා. ඔහු අනාගත වත්රෝ කෙනෙක්ව ඔහුගේ වංශයෙන් කෙනෙකු ඔහුගේ සිංහාසනය පිට හිඳුවන සේකැයි දෙවියන් වහන්සේ දිවුරුමකින් ඔහුට දිවුල බව දැනගත්තේය. අන්න එහෙනම් දාවිද්තුමා කවුරු ගැනද කියලා තියෙන්නේ? තවත් කෙනෙක් ගැන. ඒ තවත් කෙනා තමයි යේසුස් කියන එක තමයි දැන් පේතෘස් මෙතන පෙන්වන්න හදන්නේ. හොඳේ? ඊළඟට කියනවා ඔහු මෙය කලින් දැක ක්‍රිස්තුස් වහන්සේගේ මලවුන්ගේ නැගිටීම ගැන කතා කරමින් කියලා තවත් බයිබල් පදයක් දෙනවා ගීතාවලිය 110:1. උන්වහන්සේ පාතාලයේ නවතින්නට හරිනු නොලැබූ බවත් උන්වහන්සේගේ මාංශය කුණු නොවූ බවත් කීවේය. මෙම යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ විසින් නැගිටෙව්සේක කියලා කියනවා. දැන් මිත්‍රෝනි ගීතාවලිය 16 විග්‍රහ කරන්න ගීතාවලිය 110 පාවිච්චි කරනවා පේතෘස්. මෙතන මේ මගේ පාඩම බලන් ඉන්නවා සමහර බයිබල් විශාරදවරු, බයිබල් ගුරුවරු, දේවගැතිවරු, බයිබල් ඉස්කෝලේ ගිහින් ඉගෙන ගත්ත අය. ඕගොල්ලෝ දන්නවා බයිබල් ඉස්කෝලේ දේශනා ශිල්පය වගේ තවත් පාඩමක් තියෙනවා මේ හර්මනියුටික්ස් කියලා. ඒකට මම දන්නේ නැහැ සිංහලෙන් කොහොමද කියන්නේ කියලා. නම් ඒ කියන්නේ බයිබලය තේරුම් ගන්නේ, බයිබලය විග්‍රහ කරන්නේ කොහොමද? How to exegete the word of God. Bible exegesis, hermeneutics. බයිබලය තේරුම් ගන්නේ කොහොමද? මොකද දැන් බයිබලයේ තියෙන ඉතිහාස කතා තේරුම් ගන්නේ කොහොමද? උපමා තේරුම් ගන්නේ කොහොමද? කවි තේරුම් ගන්නේ කොහොමද? දැන් කවියක් කියලා ගත්තොත් ඕනම එකක් දැන් අපි දන්නවා කවියක් කියනකොට කවියෙන් කියවෙන හැම එකක්ම ඇත්ත නෙවෙයිනේ. මේ ජම්බු වගේ ඔබේ මුහුණ රතු වෙනවට ආසයි. ඉතින් ජම්බු ගෙඩිය වගේ රතු වෙන්නේ නැහනේ කාගේවත් මුහුණ. නේද? ඉතින් ඒ කවියෙන් කියවෙන අර්ථය අපි ගත යුතුයි. ඒ කවියේ තිබෙන ඒ වචන වල ඍජු අර්ථය සැබෑ අර්ථය වෙන්නේ නැහනේ. යම් අර්ථයක් සැඟවී තිබෙනවා. ඒක සොයන්න ඕනේ. වගේ කවි පොත් තියෙනවා බයිබලේ. ඉතින් ඒ කවියෙන් කියවෙන්නේ මොකද්ද කියලා අපි බලන්න ඕනේ. උපමාව කියන්නේ පැරබල් කියලා කියනවා. ඉතින් උපමාව කියන්නේ යම් සත්‍යතාවයක් ප්‍රකාශ කරන කතා. ඒ කතාවේ සිදුවීම ඇත්ත වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ ඇත්තටම ජෙරුසලේමෙන් ජෙරිකෝට එකේ ගියෙත් නැහැ. ඇත්තටම ඒ වගේ ගිය එකෙකුට හොරුන් පාර දුන්නෙත් නැහැ.
ඇත්තටම මේ ඒ පුද්ගලයා ළඟින් ගිය පූජකවරයා ලෙවිවරයා ඒ පුද්ගලයාට නොසලකා ගිහින් සමාරියානුවෙක් ඇවිල්ලා සැලකුවේ නැහැ. ඒ කතාව ඇත්තට සිදුවෙච්ච දෙයක් නෙවෙයි, ඒක උපමාවක්. නමුත් යම් අර්ථයක් පෙන්눔 කරන්න දෙනේවා උපමා. ඉතින් මේ විග්‍රහ ශිල්පය බයිබල් වචන විග්‍රහ කිරීමේදී අපි සමහර ඒවා ඒ විදිහට අපි අර්ථවත් කරගන්න ඕනේ. ඉතින් ඔය හර්මනියුටික්ස් කියන ඔය බයිබල් විග්‍රහ පාඩමේ තියෙනවා නීති කීපයක්. ඒක එක නීතියක් තමයි ඉංග්‍රීසියෙන් කියනවා scripture should be interpreted by scripture. ඒ කියන්නේ බයිබල් පද වලින්ම විග්‍රහ කරනු ලබන්න ඕනේ. නොතේරෙන බයිබල් පදයක් තවත් බයිබල් පදයකින් තේරුම් ගන්න ඕනේ. දැන් අපි දන්නවනේ මේ යකඩේ තියුම් කරන්න යකඩ පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේ. ඉතින් බයිබලෙන් අන්න ඒ ක්‍රමය තමයි මෙතන පේතෘස් පාවිච්චි කරන්නේ. ගීතාවලිය 16 විග්‍රහ කරන්න ගීතාවලිය 110 එක ගන්නවා. ඒ කියන්නේ මෙතන මේ මාව කුණු වෙන්න දෙන්නේ නැහැ, පාතාලයේ නිරත වෙන්න දෙන්නේ නැහැ කියලා දාවිද් කියනවා කියලා ඒක පැහැදිලි කරන්න ගීතාවලිය 110න් කියනවා මෙන්න මේ මෙෂියස් වහන්සේ ගැන කියන කතන්දරේ තමයි කියලා. නියමයි මේ පළවෙනි දේශනාවෙන් දේශනා ශිල්පයේ හැම පිටින්ම අපිට දැක ගන්න පුළුවන්. හොඳයි. ඉතින් එහෙම ඒ විග්‍රහය කරලා ඊට පස්සේ බලන්න ඒ දේශනාව ලස්සනට ඉවර කරනකොට මෙම යේසුස් වහන්සේ 32 දෙවියන් වහන්සේ විසින් නැගිට්ටෙව්සේක ඊට අපි සියල්ලෝ සාක්ෂිකාරයෝය. අපි සාක්ෂිකාරයෝ අපි දැක්කා. යේසුස් වහන්සේ නැවත නැගිට්ටා. එහෙන් උන්වහන්සේ දෙවියන් වහන්සේගේ දකුණ අතින් උසස් කරනු ලැබ පොරොන්දු වූ ශුද්ධාත්මයන්න් වහන්සේ පියාණන් වහන්සේගෙන් ලබා නුඹලා අසන දකින මේ දේ වැගිරේ උස්සේක. ඒ යේසුස් වහන්සේ මලෝඟින් නැගිටලා අපිට කිව්වා දැන් ඔයගොල්ලෝ දැක්කේ මේ බීලා කියලා ඔයගොල්ලෝ කිව්වේ චෝදනා කරේ මේ දේ සිදු වෙන්න යනවා කියලා. නියම දේශනාවක්. නේ බලන්න අවසානයේ මේකේ තීරුම මේකයි කියලා ලස්සනට පෙන්වලා දුන්නා. මක්නිසාද දාවිද් ස්වර්ගයට නැගුණේ නැත. නමුත් ඔහු කතා කොට මා විසින් නුඹේ සතුරන් නුඹේ පාපුටුව කරන තෙක් මාගේ දකුණු පැත්තේ හිඳගානින්නේයි ස්වාමීන් වහන්සේ මාගේ ස්වාමීන් වහන්සේට කීසේකැයි ඔහුට කීවේය. එබැවින් නුඹලා විසින් කුරුසියෙහි ඇන ගැසුවා වූ මෙම යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ විසින් ස්වාමීන් වහන්සේද ක්‍රිස්තුස් වහන්සේද කරනු ලැබූ බව ඊශ්‍රායල්ගේ මුළු වංශය නිසැකව දැනගනීවයි කීවේය. මේ යේසුස් වහන්සේ ගැන තමයි මේ දාවිද්තුමා කියලා තියෙන්නේ කියලා බයිබල් පදවලින්ම ඔප්පු කරා. සුභාරංචිය නේමෙට දේශනා කරා. මට තේරෙනවද? ඒ කියන්නේ යුදෙව්වන්ගේ පරණ කිවිසුම් තමක් බයිබලෙන්ම අරගෙන යේසුස් වහන්සේ ගැන දේශනා කරා. එතකොට මොනවද උනේ? ඔහු ඒ ආසා අනින ලද සිත් ඇතුව සහෝදරීනි අප විසින් මක් කරන්නට ඕනෑදයි පේතෘස්ගෙන්ද අනෙක් ප්‍රේරිතයන්ගෙන්ද ඇසුවෝය. නියමයි නේ? ඒකට පේතෘස්ගේ උත්තරේ බලන්න. මේකෙන් තව දෙයක් මම කියලා දෙන්නම්. පේතෘස් නුඹලා සියල්ලෝම පසුතැවිලිව පව් කමාව පිණිස යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් බවතිස්මය ලබා පල්ලා. එවිට ශුද්ධාත්ම දීමනාව නුඹලා ලබන්න හොය. යේසුස් වහන්සේගේ නාමයෙන් බවතිස්මය ලබා පල්ලා. දැන් මිත්‍රවරුනි දැන් යේසුස් වහන්සේගේ නාමයෙන් බෞතිස්ම ලබන්න කියලා මෙතන කියලා තියෙනවා. 19 වෙනි පරිච්ඡේදයේත් එපිසවලට ගියාම පෞල්තුමාලා දකිනවා මේ ශුද්ධාත්ම දීමනාව ලැබෙන මිනිසුන්ට යේසුස් වහන්සේගේ නාමයෙන් බෞතිස්ම දෙනවා. දැන් ඔයගොල්ලෝ දන්නවද ව්‍යාජ කල්ලියක් ඉන්නවා යේසුස් පමණයි කියලා කියන. Jesus only. ව්‍යාජ කල්ලියක්. ඔගොල්ලෝ දන්නවා මම නිතරම කියලා තියෙනවා සභාවෙන් සභාවට සමහර ඒවා වෙනස් වෙනවා. සමහර සභාවන් වල සමහර දේවල් කරන්නේ
සමහර සභාවන් වල සමහර දේවල් කරනවා. නමුත් මූලධර්ම 16 තියෙනවනේ. ඒ මූලධර්ම 16න් එකකට පටහැනිව සභාවක් වැඩ කරොත් අන්න එතකොට ඒ සභාව ව්‍යාජ සභාවක් වෙනවා. ඔය මේ සභාවේ කරන එක මේ සභාවේ කරන්නේ නැහැ කිව්වහම මේකත් ව්‍යාජ නැහැ මේකත් ව්‍යාජ නැහැ. අරගොල්ලෝ ඒක කරනවා මේගොල්ලෝ මේක කරන්නේ නැහැ. අපි කියමුකෝ කාන්තාවන් හිස් වසන එක. සමහර සභාවන් වල ඒක කරනවා. සමහර සභාවන් වල ඒක කරන්නේ නැහැ. දැන් ඕක මූලධර්ම 16න් එකක් නෙවෙයිනේ. ඒ නිසා මේක හරි මේක හරි නැත්තම් මේක වැරදි කියලා කියන්න බෑ. සමහරු රන් ආභරණ පළඳින්නේ නැහැ. සමහරු පළඳිනවා. ඕක ඉතින් කවුද හරි කවුද වැරදි අරගොල්ලන්ට මේගොල්ලෝ වැරදි මේගොල්ලන්ට අරගොල්ලෝ වැරදි. ඉතින් ඕක දෙපාර්ශ්වයම හරි ප්‍රශ්නයක් නැහැ. ගැහණු දේශනා කරන්න පුළුවන්ද? සමහරු කියනවා බෑ කියලා සමහරු කියනවා පුළුවන් කියලා. ඕක මූල ධර්මයක් නෙවෙයිනේ. ඒ නිසා බැරි නම් බෑ. අර උගලන්ට බැරි නම් බෑ. උගලන්ට පුළුවන් නම් පුළුවන්. ඕවා ප්‍රශ්නයක් නැහැ. සපත්තු දාගෙන දේශනා කරනවද? සපත්තු දාන්න නැතුව දේශනා කරනවද? ඕවා ඉතින් මූල ධර්ම නෙවෙයිනේ. ඉතින් ඒ නිසා අර මූල ධර්ම 16න් එකකට පටහැනිව සභාවක් වැඩ කරොත් අන්න එතකොට ඒක ව්‍යාජ සභාවක්. එතකොට දෙවියන් වහන්සේගේ ත්‍රිත්වය පියාණන් වහන්සේ පුත්‍රයන් වහන්සේ ශුද්ධාත්මයන් වහන්සේ කියන ඒ ත්‍රිත්ව සංකල්පය මූලධර්ම 16න් එකක්. එතකොට කවුරු හරි ත්‍රිත්වය නැහැ කියලා කියනවා නම් එතකොට ඒගොල්ලෝ ව්‍යාජයි. එතකොට අර ජීසස් ඔන්ලි යේසුස් විතරයි කියන කල්ලිය කියනවා ත්‍රිත්වය නැහැ. පියාණන් වහන්සේ පුත්‍රයන් වහන්සේ ශුද්ධාත්මයන් වහන්සේ කියලා නැහැ. යේසුස් වහන්සේ විතරයි. යේසුස් වහන්සේ තමයි පියාණන් වහන්සේ වගේ ඉන්නේ. යේසුස් වහන්සේ තමයි ශුද්ධාත්මයන් වහන්සේ වගේ ඉන්නේ කියලා එහෙම කියනවා. එතකොට අර ත්‍රිත්ව මූල ධර්මයට පටහැනිව වැඩ කරන නිසා ඕක ව්‍යාජ මූල ධර්මයක්. හොඳේ. ඒගොල්ලෝ කියනවා ක්‍රියාපොත ආශ්‍රිතව මේ බවතිස්මය දිය යුත්තේ යේසුස් වහන්සේගේ නාමයෙන් කියලා. ඉතින් සමහරු පියාණන් වහන්සේගේ පුත්‍රයන් වහන්සේගේ ශුද්ධාත්මයන් වහන්සේගේ නාමයෙන් බවතිස්ම අරගෙන ඇවිල්ලා හිටියානම් මේගොල්ලෝ ඒගොල්ලන්ට ආපහු බවතිස්ම දෙනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. ඕක වැරදි. මොකද යේසුස් වහන්සේ බවතිස්මයට වට්ටෝරුවක් දුන්නා. මතෙව් 28:19. මොකද්ද? නුඹලා ගොස් සකල ජාතීන් ගෝලීන් කරපල්ලා. ඔවුන්ට පියාණන් වහන්සේගේද පුත්‍රයන්න් වහන්සේගේද ශුද්ධාත්මයන් වහන්සේගේද නාමයෙන් බවතිස්ම කරපල්ලා. එතකොට බවතිස්ම වට්ටෝරුවට ත්‍රිත්ව දෙවියන් වහන්සේගේ නාමය එනවා. එතකොට ඒ වට්ටෝරුව අන්තර්ගත වූ බවතිස්මයට තමයි කියන්නේ යේසුස් වහන්සේගේ නාමයෙන් බවතිස්මය කියලා. ඇයි තවත් බවතිස්මයක් තියෙනවා යොහන් බවතිස්තගේ බවතිස්මය. ඒ බවතිස්මය පසුතැවිල්ලට ලබාගත යුතු බවතිස්මය. ඒ බවතිස්මයෙන් තමයි පාපසේ දෙන්නේ. නමුත් යේසුස් වහන්සේගේ නාමයෙන් නම් ත්‍රිත්ව දෙවියන් වහන්සේගේ නාමයෙන් දෙන බවතිස්මය පසුතැවිල්ලට නෙවෙයි පසුතැවිලි වුණා වූ අයට. පේතෘස් ඒකනේ කියන්නේ පසුතැවිලි වෙයල්ලා ඉන් පස්සේ බවතිස්මය ගනින්න. එතකොට කලින් පසුතැවෙන්න ඕනේ ඊට පස්සේ බවතිස්ම ගන්න ඕනේ. නමුත් යොහන්ගේ බවතිස්මය පසුතැවිල්ල කරන කොටගෙන ලබන්න අවශ්‍ය බවතිස්මය. ඒක නිසායි යේසුස් වහන්සේ යොහන් ළඟට එනකොට බවතිස්ම ගන්න යොහන් කිව්වේ බෑ. ඔබ වහන්සේ බවතිස්ම ගන්න බෑ. මොකද ඔබ වහන්සේට පසුතැවෙන්න අවශ්‍ය නැහැ. නමුත් යේසුස් වහන්සේ කිව්වා මේ අවස්ථාවේ ඉඳ දෙන්න මෙසේ ධර්මිෂ්ඨකම සියලු ධර්මිෂ්ඨකම අපි ඉෂ්ට කළ යුතුයි කියලා. මතකද? ඒ නිසා මිත්‍රවරුනි මේ යේසුස් වහන්සේගේ නාමෙන් බවතිස්ම දීම කියන ඒ ක්‍රියාපොතේ සංකල්පය ඇත්තට ඒ පියාණන් වහන්සේගේ පුත්‍රයන්න් වහන්සේගේ ශුද්ධාත්මයන් වහන්සේගේ නාමයෙන් දෙන ඒ බවතිස්මය කියන එක මතක තියාගන්න. හොඳේ? හරි. එතකොට පේතෘස් එහෙම කියනවා. එතකොට මේ මිනිස්සු ඊට පස්සේ තව දේවල් වෙනවා. ඒ 39 කියනවා මක් නිසාද ඒ පොරොන්දුව නුඹලාටත් නුඹලාගේ දරුවන්ටත් අපගේ ස්වාමී වූ දෙවියන් වහන්සේ යම් පමණ දෙනෙකු උන්වහන්සේ වෙතට
කැඳවන සේක්ද දුර්ව සිටින්නා වූ ඒ සියල්ලන්ටයි කියා වෙනත් බොහෝ වචන වලින් සාක්ෂිද මේ වංක පරම්පරාවෙන් ගැලවියල්ලාය කියමින් අවවාද කෙලේය. තව අවවාද දුන්නා. අර දේශනාවෙන් අනතුරුව තව අවවාද දුන්නා. එකල ඔහුගේ වචනය පිළිගත් අය බවතිස්ම කරනු ලැබුවෝය. ඒ දවසේදී 3000ක් පමණ මිනිස්සුયો ඔවුන්ට එකතු කරන ලද්දෝය. මාගේ දෙයනේ පළවෙනි දේශනාවෙන් 3000ක් ගැලවීමට ආවන් නියමයිනේ. අන්න එහෙම තමයි සභාව පටන් ගත්තේ. දැන් මිත්‍රනේ උතන තව දෙයක් සිදු වුණා. එදා තමයි කිතුණු සභාව පටන් ගත්තේ. ශුද්ධාත්ම වැගිරීමෙන් අර 120 දෙනා අන්‍ය භාෂා කතා කරපෙකේ සභාව පටන් ගත්තා. සභාව කියන වචනය ග්‍රීක වලින් එක්ලේසියා පිටතට කැඳවන ලද්දා වූ. එතකොට සභාව කොහෙද පටන් ගත්තේ? ජෙරුසලේමෙන් පිට. දාවිද්ගේ සොහනට උඩින්. එතකොට ජෙරුසලේමෙන් පිට එක්ලේසියා සභාව පටන් ගන්නවා. හොඳේ. එතකොට ඒ සභාව පටන් ගත්ත දවසේම සුභාරංචි සේවය පටන් ගන්නවා. පේතෘස් සුභාරංචි දේශනා කරනවා. එදාම 3000ක් ගැලවීම ලබනවා. ඒ කියන්නේ අස්වැන්න ආත්ම අස්වැන්න ආරම්භනවා. කවදද? යුදෙව්වන්ගේ අස්වැන්න මංගල්‍ය දවසේ. ශව්‍යොට් කියන ඒ මංගල්‍ය දවසේ කිතුණු අස්වැන්න පටන් ගන්නවා. එදා පටන් ගත්ත සභාව තව වර්ධනය වෙමින් ව්‍යාප්ත වුණු ආකාරය අපි දිගින් දිගටම ක්‍රියාපොතේ බලන්න යනවා. දැන් අද අපේ පාඩමේ අවසාන අදියරයට අපි දැන් පැමිණ සිටින්නේ. ඔන්න 42 ඉඳලා 47 වෙනකම් මම කියවන්නම් මොකද්ද උනේ කියලා බලමු. දැන් සභාව පටන්ගෙන ඉවරයි. 3000ක් පමණ ගැලවීම ලැබලා ඉවරයි. තවද ඔහු ප්‍රේරිතයන්ගේ ඉගැන්වීමෙහිද 1 සහභාගීකමෙහිද 2 රොටි කැඩීමෙහිද 3 යාඥාවලද 4 ස්ථීර ලෙස පැවතුනාහ. සභාවක තියෙන්න ඕනේ ලක්ෂණ 5. අද කාලේ බොහෝ අයගේ සභාවල තියෙන්න ඕනේ මොකද්ද? ගොඩනැගිල්ල, වේදිකාව, වාදක භාණ්ඩ, නමස්කාර මෙහෙවන නායකයෙක් නැත්තම් නායිකාවක් නැත්තම් දේශකයෙක්, පුටු, අවම වශයෙන් පැදුරු, ෆෑන් නැත්තම් ශීතකර වායු සමීකරණය, එයා කන්ඩිෂන්. නමුත් ඒ කාලේ තිබුණේ ඕවා නෙවෙයි. ඒ කාලේ තිබුණේ ප්‍රේරිතයන්ගේ ඉගැන්වීම. පළවෙනි එක මොනවද? ඉගැන්වීම. අද සභාවන් වලට අවශ්‍ය වෙලා තියෙන්නේ ඉගැන්වීම. වචනය උගන්වන්න ඕනේ. වචනයෙන් තමයි සභාවන් ශක්තිමත් වෙන්නේ. වචනය නැති සභාව ශක්තිමත් සභාවක් නෙවෙයි. අද බොහෝ සභාවන් වල හාස්කම් වලට මිනිස්සු ඇදීගෙන එනවා. මේ දර්ශන අනාගත වාක්‍යයන් වලට ආකර්ෂණ වෙලා එනවා. ප්‍රාතිහාර වලට ආකර්ෂණ වෙලා එනවා. බොහෝ ආශ්චර්යමත් ක්‍රියාවලට ආකර්ෂණ වෙලා එනවා. එහෙම ඇවිත් සභා පුරවල අපිට ඕනම් පෙන්වන්න පුළුවන් අපේ සභාවේ 10000ක් ඉන්නවා 20000ක් ඉන්නවා කියලා. නමුත් මේ මිනිස්සු වර්ධනය වෙන්නේ නැහැ. ශක්තිමත් වෙන්නේ නැහැ. මේ මිනිස්සු වෙනස් වෙන්නේ නැහැ. මේ මිනිස්සු ශක්තිමත් වෙන්නේ සභාවක් ශක්තිමත් වෙන්නේ මොකෙන්ද? ඉගැන්වීමෙන්. හැමදාම නිකන් නලවන දේශනා දීලා හරියන්නේ නැහැ. වචනේ උගන්වන්න ඕනේ. වචනේ නැලවිලි තියෙනවා. නමුත් අනික් දේවලුත් තියෙනවා. අවවාද තියෙනවා. අනුශාසනා තියෙනවා. ඉතින් වචනය අවශ්‍යයි. ඒ විතරක්ද? සහභාගීකමෙහිද? සමහරු පල්ලියට නිකන් ඇවිත් යනවා කාත් එක්කවත් කිසිම සහභාගීත්වයක් නැහැ. රොටි කැඩීමෙන්ද? ඉතින් සමහරු හිතනවා රොටි කනවා කියන්නේ රාත්‍රී භෝජනය කියලා. නෑ. යුදෙව් සංකල්පයෙන් අපි රොටි කැඩීම කියලා කියනකොට ඒක එකිනෙකාව පිළිගැනීම. මොකද මම කාව හරි පිළිගත්තේ නැත්නම් ඒ පුද්ගලයා සමග මම රොටි කඩන්නේ නැහැ. එතකොට රොටි කඩනවා කියන්නේ
මේ ඉහළ පහළ උස අඩු උගත් නුගත් ධනවත් දුප්පත් ඒ වෙනසකින් තොරව මිනිස්සු එකිනෙකාව පිළිගත්තා කියන එක තමයි උතන කියලා තියෙන්නේ. යාඥාවලද ස්ථීර ලෙස පැවතුනාහ. එවිට සියලු දෙනා කෙරෙහි බය පැමිණුණේය. බොහෝ පුදුමද හාස්කම්ද ප්‍රේරිතයන් කාරණ කොටගෙන කරන ලද්දේය. අදහගත් සියල්ලෝ එක්ව සිට සියලු දේ පොදුවේ තබා ගත්තෝය. මේක මගේ මේක ඔබගේ එහෙම නෙවෙයි පොදුවේ. ඔහු තමුන්ගේ ගම් බිම් සහ දේපල විකුණා එකිනෙකාට උවමනාව තිබුණු හැටියට සියල්ලන්ට බෙදා දුන්නෝය. දැන් කාලේ 10% දෙන්නම එක එක 9න් අඬනවා. ඕක බයිබලේ නෑ කියනවා, පරණ කිවිසුමේ තියෙනවා කියනවා. දසයෙන් කොටස ගැන දේශනා කරා නම් පාස්ටර් ලෝබයි උට සල්ලි ඕනේ කියනවා. මේ ඒ කාලේ අලුත් කිවිසුම ඕක දසයෙන් කොටස අලුත් කිවිසුමේ නැල්ලු. අලුත් කිවිසුමේ තියෙන හැටියට කරන්න ගියා නම් ගෙවල් ඉඩම් විකුණලා ඔක්කොම ගෙනලා පල්ලියට දාන්න ඕනේ. ඒ නිසා දසයෙන් කොටසත් එක්ක ෂේප් වෙලා ඉමු. ඉතින් මෙතන බලන්න ඔක්කොම ඇවිල්ලා දෙනවලු. ඊට පස්සේ 45 කියනවා ඔහු තමුන්ගේ ගම් බින් සහ දේපල් විකුණා එකිනෙකාට වමනාව තිබුණු හැටියට සියල්ලන්ට බෙදා දුන්නෝය. තවද ඔහු දවසින් දවස නොකඩවාම එක්සිත්ව දේවමාලිගාවේ සිටිමින් ගෙදරදී රොටි කඩමින් ප්‍රීතියනුත් අවංක සිතිනුත් කෑම කමින් දෙවියන් වහන්සේට ස්තුති ප්‍රශංසා කරමින් සෙනඟට ප්‍රිය උපදින ලෙස ක්‍රියා කරමින් පසුනෝය. මෙන්න මේක අහගන්න 47 අවසන් කොටස. ස්වාමින් වහන්සේ වනාහි ගැලවෙන්නා වය දවස් පතා ඔවුන්ට එත් කළසේක. දෙවියන් වහන්සේ ආත්ම ගෙනාවා සභාවට. දැන් අපි ආත්ම ගේන්න ස්වාමිනේ ආත්ම ගේන්න ස්වාමිනේ කියලා අපි නායෙන් අඬනවා ගිහිල්ලා එක එක වැඩ කරනවා. මේ සමූහ සුභාරංචිය වැරද්දක් නෙවෙයි. social gospel. preaching a social gospel. ඒ කියන්නේ කණ්ඩ නැති එක්කෙනාට කෑම දීලා සුභාරංචිය දෙන එක. අවශ්‍යතාවයක් තියෙන එක්කෙනාට ගිහිල්ලා ඒ අවශ්‍යතාවය සපුරාලමින් සුභාරංචිය දේශනා කිරීම. කිතුණු ප්‍රේමය පෙන්වන එක වැරද්දක් නෙවෙයි. හැබැයි ඕවා අපේ ලංකාවේ කරන්න ගිහිල්ලා තමයි ලංකාවේ මිනිස්සු අපිට මූලධර්මවාදීන් මුන් සල්ලි වලට මිනිස්සු අදිනවා කියලා කියන්නේ. ඒ නිසා අද ලංකාවේ ඕක සාර්ථක සුභාරංචි ක්‍රමයක් නෙවෙයි. ඔය ගෙවල් වලට ගම් වලට ගිහින් කක්කුස්සේ හදලා දීලා උන් අදින එක, තකරන් අරන් දීලා අදින එක, කිරි පැකට් දීලා අදින එක, ඇඳුම් අරන් දීලා ළමයින්ට ඉස්කෝලේ අරන් දීලා අදින එක ඕවා හැමතැනම සාර්ථක නැහැ. අපි ආත්මාර්ථකාමීන් වෙන්න හොඳ නැහැ. පල්ලියට ඇද ගන්න මිනිසුන්ට දෙන්න හොඳ නැහැ. අපි මිනිසුන්ට සලකන්න ඕන නම් සලකන්න ඕනේ ඒ අයගේ අවශ්‍යතාවයන් සපුරාලන්න. නමුත් අපි ඒ අයට සුභාරංචිය දේශනා කරන්න ඕනේ ඒ අයගේ ආත්ම ගැලවෙන්න. දැන් එහෙම නෙවෙයි. අද සමහර අය පල්ලි වලට මිනිස්සු ගේන්න පුරවන්න එක එක දේවල් කරනවා. නමුත් මෙතනදී අපි දකිනවා සභාවට මිනිස්සුන්ව ගෙනාවේ කවුද? දෙවියන් වහන්සේ. ඇයි? සභාව සූදානම්ව තිබෙනවා නම් එන අයව දෙවියන් වහන්සේ තුල වර්ධනය කරවමින් ශක්තිමත් කරවමින් යේසුස් වහන්සේගේ මනාලිය හැටියට සූදානම් කරවමින් තමන්ගේ කාර්ය භාරයන් සාර්ථකව ඉටු කරන්න එවිට දෙවියන් වහන්සේ සෙනඟ සභාවට ගේනවා. ඉතින් මෙතන ඔයගොල්ලෝ කියනවා නම් අනේ අපේ සභාවට එන්නේ නැහැ පාස්ටර් මිනිස්සු. එයි කවදද? මෙතන අපි ඉගෙන ගත්තා වගේ සභාව තුළට ඉගැන්වීම, සහභාගීකම, එකමුතුකම, යාඥාව ඒවා ගෙනල්ලා සභාව ශක්තිමත් කරන්න ආත්ම දෙවියන් වහන්සේගෙනේ. මොකද අපේ දෙවියන් වහන්සේ මේ අස්වැන්නේ දෙවියන් වහන්සේ. අස්වැන්න දෙන්නේ උන්වහන්සේ. හොඳයි මිත්‍රෝනේ අපි දෙවෙනි පරිච්ඡේදය දැන් බැලුවා. ඊළඟ පාඩමේ ඉඳන් අපි පොඩ්ඩක් වේගයෙන් යන්න යනවා. පරිච්ඡේද තව තියෙනවා 28 වෙනකන් යන්න ඕනේ. අපි ලබන ඊළඟ පාඩම තුන්වෙනි පරිච්ඡේදයෙන් පටන් අරගෙන අපි වේගයෙන් අපි යමු. තැන් වල පොඩ්ඩක් රැඳිලා ඉගෙන ගන්න තියෙනවා. නමුත් මම හිතනවා ඔබට මේ ක්‍රියාපොතේ පාඩම ආශිර්වාදයක් වෙනවා කියලා. දැනට අපි පරිච්ඡේද දෙකක් හදාarලා තියෙනවා. ඉතිරි කොටස සමග ඊළඟ කොටස සමග මම ඊළඟ පාඩමේ හම්බෙන්නම්. එතෙක් දෙවියන් වහන්සේගේ ආශිර්වාද